नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। तुम लोग का प्रभु भाग्यवत अरहत सम्मा संबुद्धरजानन वहन्सेते මේ වෙලාවේදී උන්වහන්සේගේ සන්තානේ 15 ධර්මස්කන්ධයේ සිහිපත් කරමින් ගෞරවයෙන් নমස්කාර කරනවා මාගේ নমස්කාරය වේවා උතුම් වූ ධම්ම රත්නයේට සංඝ රත්නයේට මම নমස්කාර කරනවා මාගේ নমස්කාරය වේවා බුද්ධ ධම්ම සංඝ රත්න ත්‍රිවිධ රත්නයේ নমස්කාර කීමේ කුසල චේතනාවන්ගේ ආනුභාව බලේනොත් තුනුරන් සතුව තපරිමාණ ගුණානුභාව බලේනොත් මේ පින්වත් හැම දෙනා වැඩු දාන ආදී කුසල ධර්මයන්ගේ අනුභාව බලින් අපි අද සාකච්ඡා කරන්නා වූ ධර්ම කරුණු හැම දිනාටම හොඳින් වැටහෙවා හොඳින් තේරුම් ගන්නට ඥානය ශක්තිය පහළ වේවා හැම දිනාටම සද්ධාදී ගුණ ධර්ම දියුණු කර ගන්නට ලැබේවා මේ කතා කරන්නා වචන හිතන්නා සිතුවිලි එවාගේම අහන ප්‍රශ්න සෑම දෙයක්ම ධම්ම විචේ සම්බොජ්ජංගයට අයිති ධර්ම විචේ සම්බොජ්ජංගය වැඩෙන උතුම් ප්‍රතිපදාවක් වේවා සෑම දිනාටම මේ ධම් ප්‍රතිපදාවේ ගමන් කිරීමෙන් පරම ශාන්ත වූ පරම විමුක්තිය වූ පරම සූක්ෂම වූ පරම සැපදායක වූ නිවස නොවෙනස් වන්නා වූ එවාගෙම ඒකාන්ත ධර්ම ස්වභාවයක් වන්නා වූ ඒ උතුම් නිර්වාණ ධාතුව සුවසේ අවබෝධ වේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා. මේ මෛත්‍රී සහගත ප්‍රාර්ථනාවත් එක්ක මේ පින්තුන්ට අද මම කරුණු ටිකක් කියලා දෙනවා. බුදුරජාණන් වහන්සේ අද තියෙන ධර්ම සාකච්ඡාවක් මේ ධර්ම සාකච්ඡාව ධර්ම සාකච්ඡාවට කරුණු කාරණා මතු කර ගන්නට කලින් මේ පිංගුතුන්ට ප්‍රශ්න ඇති ඒ ප්‍රශ්නවලට පිළිතුරු අපි හොයා ගන්නට කලින් මම පොඩි කාරණා ටිකක් කියලා දෙනවා ඒ තමයි මේ ඇලීම් සහගත වූ ධර්මයක් පිළිබඳව අපි මේ කතා කරන්නේ අභිධර්මයට පක්ෂව අභිධර්මය හරහා මේ ධර්ම ස්වභාවය තේරුම් ගන්නටනේ මේ මහන්සි ගන්නෙ මේ අභිධර්ම වැඩසටහනේදී සාකච්ඡාවේදී අපි තේරුම් ගත්තා සිත කියලා જાතියක් තිබෙනවා චෛතසික ධර්ම තිබෙනවා රූප ධර්ම තිබෙනවා නිර්වාණ ධාතුව තිබෙනවා මේ ඔක්කම ධර්මත් ස්වභාව ධර්ම ගති ඒ ධර්මවලට ආවේනික වූ ලක්ෂණ දරාගෙන පවතිනා වූ ධර්ම ස්වභාව කියලා එතකොට මේ ධර්ම වල මේ අපි හිතමු 170ක් විතර තියෙනවා ඒක විදිහකට මේ සිත අපි කියනවා වේලාවකට මේ ලෝක විවහාරයේදී කියනවා මගේ සිත ඇලුනා කියලා මගේ සිත ඇලුනා යම්කිසි දෙයක මගේ සිත ඇලෙනවා කියලා කියන මේ එහෙම කිව්වට ඇත්ත වශයෙන්ම සිතට ඇලීමේ ගතියක් නැහැ මේක ලෝක විවහාරයේ හැටියට කතා කරන කතාවක් මේ ඇලීමේ හැකියාව ඇලීමේ ගතිය හිතට නැහැ ඇලීමේ ගතිය තියෙන්නේ අකුසල තත්ත්වයට බර වෙලා ක්‍රියාත්මක වෙන තණ්හාව කියන ධර්මයට එහෙම නැත්නම් ලෝකයටයි
ඒ ලෝභයේ තමයි තිබෙන්නේ ඇලෙන ගතිය. ආරම්මණයේ ගැට ගැහෙන ගතිය. ආරම්මණයේ එල්ලෙන ගතිය තියෙන්නේ ওই ලෝභයේ තව තණ්හාවටයි. හිත ඇලෙන්නේ නැහැ. හැබැයි තණ්හාව කියන්නේ එක හිතේ මේ තනියෙන් පහළ වෙන්නේ නැහැ. මේ තණ්හාව කියන ඇලෙන ගතිය, ලාටු ගතිය, බැඳෙන ගතිය, ආරම්මණේ එල්ලෙන ගතිය තනියෙන් එන්නේ නැතුව ඒක හිතක පහළ වෙනවා. එතකොට මේ තණ්හාව තමයි ආරම්මණේ එල්ලෙන්නේ. ආරම්මණේ ගැට ගැහෙන්නේ බැඳෙන්නේ. හැබැයි ආරම්මණේ තණ්හාව එල්ලුණාම මේ තණ්හාව ආරම්මණේ එල්ලුණාය, ඒකේ ගැට ගැහුණා බැඳුණාය කියලා මේ තණ්හාව ඒ ආරම්මණේ තනි කරලා දාලා තණ්හාව ඒ ආරමුණේ එල්ලිලා ඉඳ ඇරලා හිතට අහක් වෙලා යන්න බෑ. ඒක නිසා හිතටත් ඒ ආරම්මණේ එල්ලිලා ඉඳ වෙනවා. හැබැයි අරමුණේ එල්ලුනේ හිත නෙවෙයි, අරමුණේ එල්ලෙන්නේ තණ්හාවෙවත් ලෝභයයි. මෙන්න මේ වගේ තිබෙනවා. අරමුණේ එල්ලෙන, අරමුණේ ගැට ගැහෙන, අරමුණේ බැඳෙන්නා වූ මහා දරුණු. ඒ වගේම තමන් එක්ක ආපු එක්කෙනාටත් ආය බීරිලා යන්න බැරි වෙන විදිහට තමන් එක්ක ඉන්න වැඩ හදා ගන්න මහා ඇලෙන, බැඳෙන, ලාටු වෙන, ගැට ගැහෙන ගතියක් අපේ මේ ධර්ම ඔය කතා කරපු චෛතසික වල තිබෙනවා. ඒ තමයි ලෝභය කියන, එහෙම නැත්නම් අනිත් පැත්තට ගෙත්තොත් එහෙම තණ්හාව. මේ තණ්හාව ඇත්ත වශයෙන්ම අරමුණේ ගැට ගැහි මේ සෙට් එක පවත්වාගෙන යන්න ප්‍රධාන කාරණයක් වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ තණ්හාව කියන ධර්මය පිළිබඳව නොයෙක් තැන්වල දේශනා කළ තියෙනවා. පටන් ගත්තේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයෙන්. එතන තණ්හාව කියන එක බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දෙන්නේ මේ දුක උපදවන්නා වූ මූල කාරණේ හැටියට, දුකේ අම්මා හැටියට. දුක් උපදවා දෙන, දුක් නිස්පාදනය කරන මාතෘත්වය, හේතුත්වය, මූලික නිස්පාදකය හැටියට ඔය තණ්හාව සඳහන් කරනවා. අද මේ අවස්ථාවේ මේ පින්වතුන්ට මම කාරණයක් කියලා දෙනවා. ඒ තමයි මේ තණ්හාවේ තිබෙනා වූ ස්වභාවය. තණ්හාවේ තිබෙන ගති ටිකක් පිළිබඳව කියලා දෙනවා. මේක ඉතාමත්ම මේ වැදගත් වෙනවා මේ පින්වතුන්ට. තණ්හාවේ තිබෙනවා එක්තරා විදියක මේ හැඩවැඩ ටිකක්. දැන් අපි හිතමු මෙහෙම. අපි හිතමු මේ පිස්සෙක් ඉන්නවයි කියලා. දැන් ඒ මනුස්සයා පිස්සු හැදුනට මනුස්සයෙක්නේ. පිස්සාය කියලා හඳුනාගන්නේ නැති තාකල් අනිත් අය එයාට කියන්නේ මනුස්සයෙක් කියලා. හැබැයි ඒ මනුස්සයාව යම්කිසි වෙලාවක හඳුනාගත්තාද එයාගේ ස්වභාවය, එතන ඉඳලා මිනිස්සු කියන්න පටන් ගන්නේ පිස්සාය කියලා. පිස්සු ගතියක් එයාගේ තියෙන මනුස්ස ස්වභාවයක් තිබෙනවා. ඒ වගේම මනුස්සයා කළුයි නම් කළු ගතියක් තිබෙනවා. ඒ මනුස්සයා මිටි නම් මිටි ගතියක් තිබෙනවා.
ඒ මනුස්සයා මහතයි නම් මහත ගතියක් තිබෙනවා. මේ එක්කෙනා තුළ මනුස්සයා කියලා කියන්න පුළුවන් ගතිය තිබෙනවා, පිස්සයායි කියලා කියන්න පුළුවන් ගතිය තිබෙනවා, තවත් එයා යන් යන් දේවල් එකතු කරනවා නම් ලෝභයා කියලා කියන්න ලක්ෂණයක් ගතියක් තිබෙනවා, ඇඟිපතේ වර්ණය නිසා කළු මිනිහා කියලා කියන්න හේතුවක් තියෙනවා, ඒ මනුස්සයා මහත නිසා මහතයි කියලා කියන්න කාරණයක් තිබෙනවා, මිත්‍ති නිසා මිත්‍ති කියලා පෙන්වුම් කරන්න කාරණයක් තිබෙනවා. දැන් මේ ඔක්කොම ටික තියෙන්නේ කලුකම, මිටිකම, මහතකම, පිස්සු ගතිය, එකතු කරන ලෝභ ගතිය, මිනිහා කියන්න පුළුවන් ගතිය තියෙන්නේ මේ වෙන වෙන පැතිවල නෙමෙයි, එක වස්තුවේ, එක පුද්ගලයා ගාව තියෙන එක්කිනා ගාව තමයි ওই ටික ඔක්කොම ටික කිදා බැලලා කා වැදිලා ගැට ගැහිලා තියෙන්නේ. ඕක හිතාගන්න. ඒ වගේම තණ්හාවේ තිබෙනවා, තණ්හාවේ තිබෙනවා මේ එක ධර්මයක් උනාට ලෝභ කරන ගතිය, ආසා කරන ගතිය, කාමච්ඡ ගතිය, මේ ඒ වගේම බැඳී යන ගතිය, ඔය වගේ මේ මහ විශාල අරමුණේ හැටි හැටියට, තැනේ හැටි හැටියට, පැත්තේ හැටි හැටියට මේ ආරම්මනේ තියෙනදී එල්ලෙන, බැඳෙන, ගැට ගැහෙන, ඒක කාගෙන ඉන්න ස්වභාව ඔය තණ්හාව කියන එකට තියෙනවා. ඒක නිසා බුදුරජාණන් වහන්සේ එක වෙලාවක බුදුරජාණන් වහන්සේ මෙහෙම භික්ෂුන් වහන්සේලාට කාරණයක් කියලා දෙනවා. මේ හරි වටිනා එක සූත්‍රයක තියෙන්නේ. අපි සූත්‍රයත් එකම මේ අභිධර්මය විස්තරත් එක්ක ගැට ගහගෙන දැනගන්න එක හොඳයි. එක වෙලාවක බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙහෙම. තණ්හං වූ භික්ඛවේ දේසිස්සාමි, මහණෙනි මං ඔබලාට තණ්හාව කියලා දෙනවා. දේශනා කරනවා. ඔය තණ්හාව ජාලිනින් සරිතං විසතං විසත්තිකං. ඔන්න එයාගේ ඔය තණ්හාව කියන ධර්මයේ තිබෙන තණ්හාව කියන ඒකේ තිබෙනා වූ හැටිය. ජාලිනින් සරිතං විසතං විසත්තිකං. ඔය ගති තියෙන ජාලිනී ගතියේ තියෙන සරිත ස්වභාවයේ තියෙන විසත ස්වභාවයේ තියෙන විසත්තික ගතියේ තියෙන මේ තව තියෙනවා උද්දස්තු, පරියෝනද්දු, තන්තා කුලක ජාතු, ගුලාගුණ්ඩික ජාතු, මුංජ පම්බජ තෝ කියලා තව තියෙනවා ඒකේ තිබෙන ක්‍රියා කිරීමේ හැටි ගති ටික. දැන් බලන්න මං කීයක් කිව්වද මේ එකම දේ. ඒ තමයි ජාලිනී කිව්ව, සරිත කිව්ව, විසත විසත්තික හතරයි. උද්දස්තු, පරියෝනද්දු හයයි. තන්තාකුලක ජාතු, ගුලාගුණ්ඩික ජාතු, මුංජ පබ්බජ භූතු. දැන් කීයේද? නමයක් තියෙනවා. දැන් මේ නැවිලා ඔය තණ්හාව කියන එකේ තිබෙන ගති ඔය කියන්නේ. තණ්හාව ඔන්න ඔය වගේ. තණ්හාව එකක් කිව්වා බලන්න, මේ ජාලිනී කියලා එකක් කිව්වා තණ්හාව. තණ්හාවට ජාලිනී කියලා කියන්නේ ඒක දැලක් වගේ. මේ ජාල සදිසං ජාලිනී, දැලක් වගේ මේක. මේ දැල මේ හරියට කියනවා නම් හරීම ආකූල විලාකූලයිනේ. දැන් ඔය අපි තියෙනවා මේ කොටු දැල් කියලා જાතියක්. ඔය කොටු දැලේ ඇත්ත වශයෙන්ම ඔක දැල කියලා කිව්වට කොටු දැලේ ඒ තරම්ම මේ ඇත්ත වශයෙන්ම ආකූල විලාකූල ස්වභාවයක් නැහැ. ඒක තියෙන අර වර්ටිකල් සහ හොරිසොන්ටල්, මෙහෙම නැත්නම් උඩ අතටයි හරස් අතටයි ගියා වූ පැති දෙකක්. හැබැයි මේ ජා මේක දැල කියන එකේ එහෙම නෙවෙයි. ඒක පටලැවිලා ආකූල ව්‍යාකූල වෙනවා කියලා කියන්නේ දෙපැත්තට යන එකක් නෙවෙයි, හැම පැත්තටම කරකිනවා. ඉතින් මේ
තණ්හාව කියන එක ඔය වගේ උඩ පැත්තට සරසට මේ හැම පැත්තටම ඇතුල් පැත්තට පිට පැත්තට ඉතින් මේ දැලක් වගේ ගැට් මේ කියන්නේ පටලැවිච්ච ස්වභාවයක් මේක තියෙනවා. දැන් බලන්න මේ ඔකට කියනවා නම් තණ්හාව හැම තැනම ගිහිලා දැල්වසි. දැන් ගැන පොඩ්ඩක් කතා කරන්නකෝ බලන්න. රූප ලෝකයේ බ්‍රහ්මයාගේ ස්වභාවය මෙහෙමයි, ඒ වගේම ඒ ලෝකයේ ගැන මෙහෙමයි, බ්‍රහ්මයන්ගේ සැප මෙහෙමයි කියලා කියාගෙන කියාගෙන යනකොට තණ්හාව ගිහිලා හොඳට ගිහිලා එතන මේ පටල වෙනවා යන්න ඕනේ පැත්තේ කියලා. ඊට පස්සේ කියන්නකෝ බලන්න මේ ඇත්තට මාර දිව්‍ය පුත්‍රයේ හැටියත් වසවත්ති දිව්‍ය ලෝකයේ ඇවිල්ලා තව හොඳ පින්වන්ත අය ඉන්නවයි කියලා පොඩ්ඩක් මේ කියන්නකෝ බලන්න. ඒ කියපු ගමන්ම බ්‍රහ්ම ලෝකයේ අමතක කරලා දාන හිමීට එතන ගිහිල්ලා හේතු වෙනවා. ඊළඟට අරූප ලෝකයේ මේ රූප ඇත්ත වශයෙන්ම තිබුණු කැපුම් කෙටුම් බිඳුම් මරුව මේවා ලෙඩ ලෝක හැදෙනවා. මේ රූපේට තමයි ගොඩාක් ලෙඩ හැදෙන්නේ. ඒක නිසා ඒවා එපා කියලා අරූප ලෝකයේ මෙහෙමයි කල්ප 20000යි 40000යි 60000යි 84000යි කියලා කියපු ගමන්ම ඒ ඊට පස්සේ අනේ මේ මේකේ දුගින්ද ඉන්නවට කමන්නේ නිවන් දකින්න ඉස්සෙල්ලා මේ අපායට යනකොට එතන හොඳයි කියලා නිකන් తాවකාලික හරි එතන හොඳයි කියලා බාර ගන්න ගතිය තියෙනවා. බැලුවාම මේකේ තියෙන්නේ හැම වෙලාවෙම පටලැවෙන්නා වූ ගතිය. මේ ඊයේ අපේ සේනාසනේ අරන්නේ පිටිපස්සේ අපි පොඩි පිරිසුදු කිරීමක් කරා. ඒ වෙලාවේදී මේ බිත්තිය හිටියා ලීයක එල්ලිලා ලීයක එල්ලා මේ මැස්සෙක් ටිකක් ලොකු කුරුමිනි ස්වභාවයේ ලොකුම සත්වයක් නෙමෙයි ගැක්තරා විදියක සතෙක් මැස්සෙක්. ඒ මැස්සත් දඟලනවා. දඟලුවන් පස්සේ මම ගිහිලා පූටු කෑල්ලකින් බැලුවා. ගාරගෙන බැලුවා. අනුට මකුළුවෙක් ඇවිල්ලා ඒ මැස්සා වැදිච්ච තැන ටක් ගාන පටලවනවා. ගහගෙන හිටපනවා. මෙයා හොඳටම එයාව විලුවා. මං කොහොම හරි මේ මෙයාට මේ කෑම වේලක් පස්සේ හමු වේවා. නමුත් මේ සතා මැරෙලා නැති නිසා මෙයාගේ පණ ආරක්ෂා වේවා කියන සර මැරිච්ච නැති කරුණාව සතා වෙනුවෙන් කරුණාවෙන් මම එයා නිදහස් කරලා යවන්ට එතෙන්ට මකෝටු කැලේකින් ගත බලනකොට මම බැලුවා මේ මොකද වෙලා තියෙන්නේ කියලා. බලනකොට මේ මකුළුවා ඉක්මනටම මොකද කරේ? දැම්ම වටේට බැඳුම පෙළුම. දැම්ම දැල මේ මකුළුවා මෙයා වෙලන්ට යනකොට එක පැත්තකින් නෙමෙයි උඩටත් යනවා පහළටත් යනවා හරසටත් හැමතැනම. දැල කියලා කියන්නේ උණු ඒ වගේ අර කොහෙටවත් යාගන්ට බැරිව මේ එතෙනවා. දැන් බලන්න මේ රූප ලෝකේ, කාම ලෝකේ, මනුස්ස ලෝකේ, ශාස්ත්‍රීය භවයේ, ඊළඟට උසස්, ඊළඟට උගත් පවුල්වල චාතුරු මහරජිකේ තියෙන හැම තැන්වලටම මේක ගිහිල්ලා මේ මෙතනත් හොඳයි කියලා ඉල්ලෙන්න, බැඳෙන්න, ගැට ගහෙන්න, දැල්වදින ගතිය තියෙන. ඒක නිසා එක ලක්ෂණයක් තමයි මේකේ ජාලිනී කියලා කියන්නේ දැල් ගතිය. අනිත් එක තමයි සරිත කියලා කියනවා මේ ඒ තැන්වලට සංසරණය වෙනවා. ඒ කියන්නේ හරි ඉක්මනට දුවලා ගිහිල්ලා එල්ලෙන ගතියක් තියෙනවා. ඒක නිසා හැසිරෙන ගතිය ඒ තැන්වලට යනවා, පැනගෙන යනවා, සංසරණය වෙනවා. ඔය එක ලක්ෂණයක්. ඒකත් ඔය මේ තියෙනවා තණ්හාවේ ලක්ෂණයක්. අනිත් එක තමයි ඔය මේ විසට කියලා කියනවා තවත් ඔය තණ්හාවේ තිබෙන ගතියක් ඉක්මනට පතුරුවා ගන්නවා. පතුරුවා ගන්නවා කියලා කියන්නේ දැන් බලන්න කෑම ගන්නකො බලන්න කෑම ගන්නකොට කෑම පිඟානේ තණ්හාව ගිහිල්ලා පතුරුවා ගන්නවා. ඒ පතුරුවේ පැතිරෙන්නේ ඒ තිබෙන්නා වූ කාරී තියෙනවා නම් ඒ වටත් එක එක හැටියට ආසා කරනවා.
හැඩයට ආස කරනවා, පිංගාරට ආස කරනවා, අනාගන්න විදියට ආස කරනවා, රසයට ආස කරනවා, සුවඳට ආස කරනවා. ඒ වගේම තිබෙන්නා වූ ආහාරයේ තද ගොරෝසු මටසිරිතුකමට ආස කරනවා. හදපු හැදිල්ලට රටට ගමට නිස්පාදනය කරපු තැනට දීපු කෙනාට හැම එකෙකෙම ගිහිල්ලා ඉල්ලන ගතිය තිබෙනවා. ඒක නිසා මේක මේ තණ්හාව පැතිරෙනවා. ඔන්න එකක්. එතකොට ජාලිනී දැල් ගතිය තිබෙනවා, සංසරණ ගතිය තියෙනවා, පැතිරී යන ගතිය තිබෙනවා. අනිත් එක තමයි විසත්තික කියලා කියනවා තව එකක්. ඒ තමයි ගියේ තැන ලගිනවා. ගියේ තැන ලගිනවා. මේ අල්ලපු අල්ලපු තැන ගෑ වෙනවා. ආන් එහෙම එකක් වෙනවා එල්ලෙන්න ගතිය. තව එකක් තියෙනවා විසක් වගේ කියලා. දැන් මෙන්න මේ ගතිය තිබෙනවා. අනිත් එක තමයි පැතීම් තිබෙනවා. අනාගතයේ සම්බන්ධයෙන් පැතීම් තිබෙනවා. වටේට වෙලා ගන්න ගතිය තිබෙනවා. දැන් ඔය විදිහට තිබෙන්නා වූ මේ තණ්හා ගතිය එකක් තියෙනවා තව තණ්හා කුලක ජාතු කියලා. තණ්හා කුලක ජාතු කියලා කියන්නේ අර නූල් මේ සම්පූර්ණයෙන්ම නිකන් අර ඒකට කියනවා මේ නූල් බෝලයක් දැම්මන් පස්සේ අගමුල හොයාගන්න බැරුව ඒක පටලැවිච්ච මුල හොයාගන්න බැරි, අග හොයාගන්න බැරි, එහෙන් මෙහෙන් ආකූල ව්‍යාකූල වෙලා ගිය ස්වභාවයක් තියෙනවා. තණ්හා කුලක ජාතක, ගුණාගුණික ජාතක කියලා කියන්නේ දැන් ඔය බලන්නකො රෙද්දක් අරගෙන ඔය රෙද්දේක තියෙනවනේ හතර පැත්තටම නූල් තියෙනවනේ. ඕක කොතනින් පටන් ගත්තද කියලා කියන්න බෑනේ. අපි ඉතින් රෙද්දේක දිගපළල හොයනවා. මේ පැත්ත හිතාගන්න මේ පැත්ත මුල වෙන්න ඇති, මේ පැත්ත අග වෙන්න ඇති කියලා. නමුත් ඒක කොතනින් පටන් ගත්තද කියලා කියන්න බෑනේ. අනිත් එක තමයි ඔය තව එකක් තිබෙනවා මේ ඔය මේ පේශකාර මේ රෙදි වින අයගාව තියෙන මේ නූල් බෝලෙට ඒ නූල් ගුලියට කැඳ දැම්මෙන් පස්සේ ආය ඒක කොහෙන් කෙලවර වෙනවද කියලා හොයාගන්න බෑ. ඒක තද වෙනවා. ආන්න ඒ වගේ කැදලි ගැහිච්ච ගතියක්. අනිත් එක මුංජ බබ්බජි බුබුතු කියලා කියනවා. ඒත් ඔය තනකොළ જાතියක් තිබිලා තියෙනවා. ඒක නිකන් අර මොකක්ද අර වටු කුරුල්ලෝ හරි වඩු කුරුල්ලෝ හදන්නා වගේ, ගේ හදන්නා වගේ සම්පූර්ණ ගුරු වෙලා කැදලි ගහලා පොකුරු වෙලා. දැන් සමහර අයගේ තියෙනවා මේ ඔලු මේ කෙස් තියෙනවා ඔය අප්‍රිකානු જાතියන්ගේ වගේ. ඒවා නිකන් ගුලි වෙලා කැදලි වෙලා පොකුරු ගහලා තිබෙනවා. ඒ වගේ කොතනද කෙලවර කියලා හැම හොයන්න පුළුවන් කමක් නැහැ. මේ තණ්හාවේ ලක්ෂණ ටිකක් බුදුරජාණන් වහන්සේ ඔන්න ඔය විදිහට ප්‍රකාශ කරනවා, දේශනා කරනවා ඒ භික්ෂුන් වහන්සේලාට. දේශනා කරලා බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම කියනවා, මෙන්න මේක නිසාවෙන් හැමතැනම ගිය ගිය තැන එල්ලෙන නිසා, බැතෙන නිසා මේ සත්වයා දුගතියට වැටෙනවා, විනිපාතයට වැටෙනවා. සංසාරේ කවදාකවත්ම මේකේ ඉවර වෙන්නේ නැහැ. සංසාරං නාති වත්තති. මේක ඉවර කරන්නේ නැහැ සංසාරේ. ඉවර කරන්නේ නැහැ. එතකොට නිවනට මොකද වෙන්නේ? නිවනට තණ්හාව තියෙන අය බාරගන්නේ නැහැ. ඒ කියන්නේ යම්කිසි කෙනෙක් නිවනට ආශා කරාද එයාවත් නිවනට බාරගන්නේ නැහැ. ඒකේ එතන තියෙන ධර්ම ලක්ෂණය. නිවන කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම ඒ යම්කිසි හිතක් නිර්වාණ ධාතුව ස්පර්ශ කරනවාද එතෙන්ට නොවැළෙන්න ඕනේ. ඒ වගේම තමයි ඒ හිත ඉස්සර වෙලා තිබුණේ හේතුඵල ධර්ම රාශියක නිතියෙන්නේ. හේතුඵල ධර්ම රාමුවක තියෙන්නේ. එතකොට ඒ හේතුඵල ධර්ම රාමේ ඉපදීම, ජරාවටපත් වීම, මරණයටපත් වීම කියන සංඛාර
මණ්ඩියක සංඛාර ගොඩක සංඛාර තලයක සංඛාර පරාසයක තමයි මේ හිත එහෙම තියෙන්නේ. හිත බැඳින්නේ තණ්හාව බැඳින්නේ ඔය ටිකේ බැඳිලා බැඳිලා තිබිලා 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 දැන් ඕකට එපා කියලානේ එන්නේ. එතකොට එකක් එපා කියනකොට තව එකක් ඕනෑ වෙනවනේ. හැබැයි මේ නිවන කියන එක හරි පුදුම ධර්ම ස්වභාවයක්. මේ නිර්වාණ ධාතුවට පත් වෙන හිත නිර්වාණයට හැරෙන හිත මේවා එපා කියලා මේ සංස්කාර වේදනාවල් චේතනාවල් ස්පර්ශයන් රූප ඔක්කොම එපා කියලා මේකේ නිවැලි ප්‍රතික්ෂේප කරලා යනකොට ඒ හිතෙන්ට යන නිවන පැත්තට හැරෙනකොට නිවනට තණ්හාව නැති වී තියෙන්න ඕනේ. සම්පූර්ණයෙන්ම තණ්හාව නැති බඟ ස්ථාන වෙලා පිරිසිදු වෙලා තියෙන හිතක් තමයි නිවනේ ස්ථාවරව නිවන් රසයේ විඳින්න ඒ පැත්තට පැවරෙන නිසා ඒ පැත්තට බාරගන්නේ. ඔන්න ඕක නිසා බුදුරජාණන් වහන්සේ මේ ටික මතක තියාගන්න කියලා. තන් සුණාතෝ මේ මං කියන එක අහන්න. සාදුකං මනසිකරවතෝ ඒ කියපු ටික ජාලිනී සරිත විසත්තික විසට විසත්තික උද්දස්ත ඒ වගේම පරියෝනද්ද තන්තාකුලක ජාත ගුලාගුණ්ඩික ජාත මුජ්ජබම්බජ භූත කැදලි ගැහිච්ච පැතිරිච්ච ගී ගීතන ඇලින දැල්සහගත ගතිය කියන මේ තණ්හාවේ කියන මේ හැඩ ටික හොද්දට අහන්න. තන් සුණා සාදුකං මනසිකරවත මං ඒ විදිහට කියලා තමයි බුදුරජාන් වහන්සේ සාමිති කියලා කියන්නේ. ඉතින් හා කිව්වා. වික්ෂුන් වහන්සේලා කිව්වා හා කියලා. ඊට පස්සේ බුදුරජාන් වහන්සේ ඒ තණ්හාවේ තිබෙන්නා වූ ටිකක් දේශනා කරනවා. තණ්හාවේ තිබෙන්නා වූ ටිකක් දේශනා කරනවා. තණ්හාව මේ එල්ලෙන තැන් එල්ලෙන්නේ කොහොමද? අපි හරිම මේ බුදුරජාණන් වහන්සේගේ දැකීම පරාසය හරි විශාලයි. අපි හැම වෙලාවෙම තණ්හා කරනවා මේ මිනිස්සු තණ්හාවෙන් ඉන්නවයි කියලා කියන්නේ මේ ළඟ නිකන් ඔය ගමේ ගමේ රටේ ඔය ඉඩමකට කඩමකට ගෙදරකට දොරකට ඔය ඩිංගකටනේ. බුදුරජාණන් වහන්සේ මේ සත්ත්ව සමූහයාගේම තණ්හාව කියන එක කොතනද රැඳෙන්නේ? කොතනද හැරිලා තියෙන්නේ? ආන්නේ ඒ විදිහට බලන ගතියක් තිබෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ තණ්හාව කියන එක හැරෙන හැසිරෙන තණ්හා විචරිත ස්ථාන එක විදිහකට දේශනා කරනවා. තණ්හාව හැසිරෙන ස්ථාන එක ක්‍රමයකට දේශනා කරනවා 18ක්. 18ක් දේශනා. ඊළඟට මේ 18ක් දේශනා කරනොත් ඇතුළාන්ත වශයෙන් හැසිරෙන විදිය, බාහිර වශයෙන් හැසිරෙන විදිය, ඒ වගේම තමයි තවත් තියෙනවා මේ පැතිවලට හැරිලා හැදෙන විදිය. ඔය විදිහට අපි මේ වැඩිම කියන්න යන්නේ 18ක් හැටියටත් 18ක් හැටියට මේක හැදෙන තැන් තණ්හාව හැසිරෙන තමාර තැන්වල හරිම සියුම්. හරිම සියුම්. මේකේ තිබෙන හැඩය මේ පොඩි දෙයට අහුවෙලා මහ විශාල විනාශයක් කරගන්න තාලේ තියෙනවා දක්වලා. ඉතින් මේ ඒකට කියනවා අට්ඨරස විචරිතේ කියලා තණ්හාවගේ මේ ආධ්‍යාත්මික බාහිර වශයෙන් තියෙනවා. අපි වෙලාවක අපි ඒක කතා කරමු. මම මේක ආරම්භයක් හැටියට මේක කිව්වේ. විශේෂයෙන්ම මට කියන්න මේ පින්වතුන් රෝණ කැම තිබුණේ එකක් තමයි. එක ධර්මයක් ගත්තයින් පස්සේ ඒ ධර්මයේ තිබෙනවා ආරම්මණයේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන ලක්ෂණ හැඩවැඩ එකක් නෙවෙයි කීපයක්ම තියෙනවා. ඒ නිසා එවැනි දේවල් මතු කරලා ඉස්මතු කරලා දෙන ධර්මයක් තමයි අභිධර්මය. අපි ගිය පාර කතා කළා. මේ ගිය පාර කතා කළා විශේෂයෙන්ම මේ ඔය හිත භව පිළිබඳව, රූප පිළිබඳව, ස්ථාන පිළිබඳව,
එහෙම දේශනා කළා සාකච්ඡා කළා. ඉතින් අපි අදත් මේ පින්වතුන්ට මේ කරුණුත් එක තවත් මතුවෙන දේවල් අපි සාකච්ඡා කරමු. ඉතින් මම මෛත්‍රියෙන් සෑම දිනාටම ප්‍රාර්ථනා කරනවා හොඳින් මේ කරුණු කාරණා ටික අහගෙන දැනගෙන හිතලා මෙනෙහි කරලා තමන්ගේ సంతානේ ධර්ම මානසිකාරයේ හදාගෙන ඒ වගේම ධම්ම විචය සම්බුද්ධංගයේ මතු කරගෙන වඩාගෙන ඒ උතුම් නිර්වාණ ධාතුව අවබෝධ කරගන්න සෑම දිනාටම ශක්තිය ලැබේවා කියලා තෙරුවන් සරණයි. ප්‍රශ්න තියෙනවා මතු කරලා අහන්න පුළුවන්. බොහොම පින්සමින් නැත්නම් අපි ප්‍රශ්න තියෙනවා අහමු. පස්කී සතියේ ස්වාමීන් වහන්සේ අපිට කතා කරපු වෙලාවේ පස්කී සතියේ කලින් දවසේ පස්කී සතිය ඇතරම සංකීර්ණ සිත් පිළිබඳවත් ඒ වගේම විපාක සිත් පිළිබඳවත් යන්නන් කරනු දැනගන්නට ඕනයි කියලා කතා වුණා ස්වාමීන් වහන්සේ. එතෙන්දී කියුණා මම හිතන්නේ අපි කලින් කතා කරලා තියෙන විදිහට සංකීර්ණ සිත් වලින් ප්‍රතිසංදි කෘත්‍යයටත් බලපානවා කියලා සංකීර්ණ සිත ඒ ගැන මහින්ද අපිට තව පැහැදිලි කර ගැනීමක් කරගන්නත් අවශ්‍ය වෙනවා ස්වාමීන් වහන්සේ. අපි ඒක මුලින් කරලා එමුද ස්වාමීන් වහන්සේ? ඒක හොඳයි, ඒක හොඳයි. මේ අපි සංතීර්ණ පිළිබඳව කතා කරන්න පුළුවන්. සංතීර්ණ කියලා කියනකොට ඒක ඇවිල්ලා සංතීර්ණ සිත් දෙකක් තිබෙනවා. එකක් සංතීර්ණ සිත් තියෙනවා තුනක්. එකක් තමයි සෝමනස්ස සහගත සංතීර්ණ සිත. ඊළඟට සෝමනස්ස සහගත සංතීර්ණ දෙකයි, උපේක්ෂා සහගත සංතීර්ණ එකයි. ඌ ඇවිල්ලා මේ විපාක හිත. දැන් අර පටලැවිල්ලක් තියෙනවා මේ සමහර අයට. ඒ තමයි දැන් මේ අර කාමාවචර කුසල් සිත් පහළ වුණායින් පස්සේ ඒ වගේ විපාක දෙනකොට කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. ඔය සංතීර්ණ සිත් පහළ වෙන්නේ කාමාවචර කුසලයක විපාක හැටියටයි. එතකොට මේ ඒ කාමාවචර කුසලයක විපාක හැටියට හැදෙනකොට අපායෙම උපදින්නකොට ඒ අපාය උපත්තියට හේතු වෙන්නා වූ අපාය උපත්තිය සිද්ධ වෙනකොට ඒක ප්‍රතිසන්දිය සිද්ධ කරන්න එතෙන්ට යන්නේ මෙන්න මේ හිතකේ. ඒක ප්‍රතිසන්දි හිතකට ප්‍රතිසන්දි කෘත්‍ය සිද්ධ කරන්නා වූ හිතක් බවටපත් වෙනවා. ඊළඟට අපි මතක ඇති මේ ඔය සිත්වල අපි කිව්වා එක අවස්ථාවකදී මේ කටයුතු කාරණා දහ 14ක් ගැන කිව්වා. ඒ කියන්නේ ඔය ඔක්කෝම සිත් 89ම ගත්තම ඔය 89ම සිද්ධ කරනවා. සිත් ගත්තෙන් පස්සේ සමහර ඒවා ප්‍රතිසන්දි, සමහර ඒවා භවංග, සමහර ඒවා ආවචන, සමහර සිත් දර්ශන කෘත්‍ය, සමහර ඒවා ගාමේ ඔය අසන ශ්‍රවණය කරන, ආග්‍රහණය කරන, අරමුණු සම්බන්ධයෙන්, ඊට පස්සේ රස විඳින ස්පර්ශ කරන, ඊට පස්සේ තිබෙනවා සම්පටිච්ඡන සම්තිර්ණ, ඊළඟට ජවන් වොත්තපන තිබෙනවා, ජයන්තියම තදාරම්මන තියෙනවා, ඊට පස්සේ චුති කියලා. ඔය විදිහට තිබෙනවා ඔය සිත්තරින් කරන්න වූ කටයුතු 14ක් තියෙනවා. ඒ 14 ඇත්තවත්ම අපි මතක හැටියට මේ ඉස්සල දවසක මම කිව්වා තදාරම්මන නැහැ, මේ මොකද්ද සම්තිරණ කෘත්‍ය. සම්තිරණ කෘත්‍ය කියලා කියන්නේ ওই සම්තිරණ හිතක් පහළ වෙන්නේ සම්පටිච්ඡන සිතකට පස්සේ. සම්පටිච්ඡන සිතට පස්සේ ඒ කියන්නේ ආරම්මණය පිළිගැනීමේ ආකාරයෙන් පහළ වෙන, ආරම්මණය තමන්ගේ පැත්තට හරවා ගැනීම වශයෙන් පහළ වෙන සිතක් තියෙනවා.
ඒක ඉවරුණාට පස්සේ සම්තිරණ හිත පහළ වෙනවා. ඒක මේ නිකන් මේ අර ඉස්සෙල්ලා අල්ලගත්ත අරමුණ නිකන් හොයා බලන ගතිය වගේ, පරීක්ෂා කරන විමර්ශනය කරන වගේ ගතියක් තමයි ඒකේ තියෙන්නේ. ඒකට තමයි කියන්නේ සම්තිරණ කුතිය කියලා. එතකොට ඒකේ විමස ඒක බැලුවන් පස්සේ අනිෂ්ට අප්‍රසන්න ආරම්මණයක් නම් ඒක ඒ විදිහට බාර ගන්නවා. ඒ ආරම්මණය තීරණය කරනවා ඔයාලා බලන මේ විදිහට මේ මේකයි කියලා. ඒක අකුසල අහේතුක අකුසල විපාකයක්. අනිත් එක තමයි කුසල එකක් නම් ආරම්මණය හොඳයි, අතිෂ්ඨ නම් ඊළඟට ආරමුණු වෙලා තිබෙනවා හොඳට ප්‍රසන්න ආලෝකමත් පැහැපත් සුභ හැටියට ගන්න පුළුවන් ඒවා. එතකොට ඒක සෝමනස සහගත සම්තිරණ ස්වභාවයක් වටපත් වෙනවා. ඊළඟට මේ විශේෂයෙන්ම අපි මතක තියාගන්න ඕනේ මේ සම්තිරණ කියන හිත සමහර වෙලාවට ප්‍රතිසන්දි කෘත්‍ය කරනවා. ඒ සම්තිරණ හිත ප්‍රතිසන්දියෙන් පස්සේ භවංග වැඩ කරනවා. ඒ සම්තිරණ සිත භවය අවසන් කරනකොට චුති කියන වැඩ කරනවා. ඔය සම්තිරණ සිත ඔය කාම අරමුණු පැත්තෙන් බැලුවෙන් පස්සේ ඒ වගේ අවසානයේදී ජවන් වලට පස්සේ තදාරම්මන වැඩෙත් කරනවා. මේ ওই විදිහට මේ කෘත්‍ය ගණනාවක් ඔය ඔක සිද්ධ කරනවා. එතකොට ප්‍රතිසන්දියක් අහේතුක ප්‍රතිසන්දියක් හැදෙනකොට එතෙන්ට අවශ්‍යයිනේ භවයේ ආරම්භයක්. එතකොට ආරම්භ වැඩේ කියන්නේ ප්‍රතිසන්දියනේ. ඒ වැඩේ මේකෙන් සිද්ධ කරනවා. විශේෂයෙන්ම අපාය උප්පත්තියකට එහෙම යන්නෙත් මෙන්න මේ මේ සිතුවිලි. අනිත් එක තමයි සමහර වෙලාවට තිරිසන් ලෝකයට එනවා. ඊළඟට අහේතුකව ඉන්නා වූ නුවණ සමහරට දිහේතුක පුද්ගලයෝ ඉන්නවා. අපි කියනවා අහේතුක පුද්ගලයෝ නිකන් ඇස් කන්නාස ආදී දේවල් අඩුපාඩු වෙලා නාසයට වඩා ඇස්කම්, ඊට පස්සේ කතා කිරීම අංග විකල ස්වභාවයට පත් වෙලා ඒ වගේ ඉන්නවා. අහේතුක සත්වයේ ඉන්නවා. ඒ වගේ උපත්ති ලබා දෙන්නේ සා ආරම්භක අවස්ථාව මෙන්න මේ කියන්නා වූ සම්තිරණ සිත. එතකොට ඒකේ තියෙන්නේ සෝමනස්ස සාගතයක විපාක කුසල විපාකයක් හැබැයි අඩු සාගතයි බලය. ඊට පස්සේ ගොඩාක් අපාය උපත් වෙනට උපේක්ෂා සාගතව තමයි ඒක සිද්ධ වෙන්නේ. ඔය විදිහට තමයි සිද්ධ වෙන්නේ. තව මොන හරි ඒකේ පිළිබඳ ප්‍රශ්න එහෙම ගුණ වෙලා තිබෙනවා නම් මේ පින්වතුන්ට ඒ කෑල විපර කරන්න පුළුවන්. අහන්නකෝ බලන්න. සර්වඥ සම්මානත් ඒක ටිකක් හිතා ගන්න අමාරු සත්‍යයක් තියෙන්නේ. මොකද දැන් අපි හිතනහම දැන් හැට රූපයක් ගැටිච්ච වෙලාවක එතකොට අර භවංග චන්න භවංග පච්ඡේද වෙලා සම්පටිච්ඡන වෙලා සම්තිරණ වෙනවා කියනකොට ඒ දැක ඒ ආපු රූපේ රූප අරමුණ ගැන විමසීමක් කරනවා වගේ සිතක් කියලා සම්තිරණ සිත හිතුවට පස්සේ ඒක තමයි සාමාන්‍ය අපිට දැන් රෙජිස්ටර් වෙලා තියෙන සම්තිරණ සිත කියන එක. එතකොට විපාක සිතක් හැටියට ඒක පහළ වෙනවා කියලා දැන් අපිට අවබෝධය තියෙන්නේ. ඒ වගේ විමසුම් සහගත සිතක් කොහොමද ප්‍රතිසන්දියකට සම්බන්ධ වෙන්නේ නැවත වරක් කියන එක තමයි ස්වාමීන් වහන්සේ ඉතල ගලප ගන්න ටිකක් අමාරු තත්ති තියෙන්නේ ස්වාමීන් වහන්සේ. පුරන්න ඒකන සා පොඩ්ඩක් විස්තර කරනවා ස්වාමීන් වහන්සේ. මේවා ඇවිල්ලා විපාක සිත්. මේවා කර්ම සිත් නෙවෙයි. චිත්ත වීතියක අපි මේ වෙලාවේ
කතා කරනකොට කර්මත් හැදෙනවා විපාකත් විඳිනවා. අපි මේ කතා කරනකොට අපිට කතා කරන්නට කටහඬක් ලැබිලා තිබෙනවා. ඒ කටහඬ ඒ විදිහට ඒ ගානට ඒ හැඩයට නිරෝගිමත් ලැබිලා තියෙන එකක් විපාකය. එකක් ඒ කටහඬ පාවිච්චි කරලා ප්‍රකාශ කිරීම තුළ ආය කර්මය. ඊළඟට දැන් මේ වෙලාවෙදිත් අපිට හැදෙනවා මේ වටපිටාවේ ටික දකිනකොට බලනකොට එහෙම නැත්නම් මේ වචනේ අහනකොට මේ වචනේ අහනකොට ඔය විපාකසිත පාටුම් පළමුවෙන්ම පටන් ගන්න විපාකසිතින්. විපාකසිත කියලා කියන්නේ භවංගය. භවංගයක් භවංගය කියලා කියන්නේ විපාකයක් විඳ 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 ඉන්නවා කියන එක විපාකසිත. කුසල කර්මයක බලයක් විඳින පිට. ඒ බලය විඳ විඳ ඉන්න දෙන්නේ නැතුව මේ මා කතා කරන සද්දේ ඇහෙනවා. මේ සද්දේ ඇහිච්ච ගමන්ම මේ අහගෙන ඉන්න පින්වතුන්ගේ හිතවල විපාකසිත නමින් දුවන්නා වූ භවංග සිත් එක මේ වලකිනවා නවතිනවා. නැවතිලා ඊට පස්සේ මෙහෙ පැත්තට හැරෙනවා. මේ පැත්තට හැරුණාම පස්සේ ඉස්සර වෙලාම හැදෙනවා ක්‍රියාසිතක්. ඒ ක්‍රියාසිත කියලා කියන්නේ කුසලත් නොවේ. අකුසලත් නොවේ විපාකත් නොවේ. ඒක ක්‍රියාමාත්‍ර සිතක්. ඒක තමයි පංචද්වාරාවජ්ජන හිතේ කියලා කියන්නේ. එතකොට ඉස්සර වෙලාම මේ විපාක විඳ විඳ ඉන්න හිත මේ සම්මා කතා කරන සද්දේ පැත්තට හැරෙනකොට මේ පින්වතුන්ගේ හිතේ පහළ වෙන්නේ විපාකත නොවන්නා වූ කර්මත් නොවන්නා වූ සිතක් අතරමැදි. ඒ තමයි ක්‍රියා මාත්‍රය. ඒකට කියනවා පංචද්වාරාවජ්ජන හිත කියලා. එතනින් පස්සේ ආය ඇහෙන් මතුවෙන්නේ සෝත විඥානේ. ඒ සෝත විඥානය කියලා කියන්නේ විපාකයක් විඳීම. විපාක විඳනයක් එක් හැදෙන මේ දැන් මේ වචන අහන්ට ලැබෙන්නේ විපාකයක් හැටියට. ආයත් දැන් ඔය සෝත විඥානේ පහළ වෙන්නේ විපාකයක්. සද්දේ අහන් ලැබිලා තියෙන විපාකයක්. මේ සද්ද ආරම්මණේ ඇවිල්ලා සද්දේ කියන එක තමන්ට අහන් ලැබිලා තියෙන විපාකයක්. එතකොට විපාක විඥානයක් තමයි ඔය මේ සෝත විඥානය කියලා කියන්නේ. දැන් බලන්න හොඳට අපි නම් ගන් දුන්නනේ ඔය චිත්ත වීතියක තියෙන ඒවා. එකක් තමයි ඔය භවංග කිව්වා. ඊට පස්සේ භවංග චලන උපච්ඡේද මනෝ ධාරාව මේ පංච ධාරාවෙන් කිව්වා. මේ ඔක්කොම දැන් විපාකයෙන් මෙදලා ක්‍රියාවටපත් වෙලා ක්‍රියාවෙන් ආය විපාකයකට ගියානේ. විපාකයට ගියන් පස්සේ තවත් තියෙනවා විපාකයක්. ඒ විපාකයේ තමයි මේ ආරම්මණයක් පිළිගන්ට ලැබෙන්නේ විපාකයක්. සම්පටිච්චනේ. ඒකත් විපාක හිතා. ඊට පස්සේ ආරම්මණය හොයා බලන්න ලැබෙන්නේ සහ ඒක ඇත්ත වශයෙන් මේ ආරම්මණය විපරමය කියලා කියන එකත් ඇවිල්ලා ඒකත් විපාකසිතක්. ඒක අරට වඩා ඩිංග බලවත්. ඒ කියන්නේ බාර ගන්නවා මේ බාර ගන්නවා කියන එකයි නිකම් කුමක්දයි කියලා හොයනවා කියන එකයි අතර ටිකක් ඊට වඩා ඉස්සරහට ගිය ගතියක් තියෙන සම්තිරණේ. ස්ථාවරණීය ගතිය තියෙනවා. ඒ තමයි මේ වෝත්පනේ. මේක ඇවිල්ලා ක්‍රියාසිතක්. ඔය වෝත්පනේ කියන එක. ඊට පස්සේ ආයන්නේ කුසල හෝ අකුසල හැදෙන්නා වූ සිත් යනවා ජවන් හැටියට. ඊට පස්සේ ආයනවා විපාක සිත්. තදාරම්මන. දැන් මේකේ අපිට පටලැවෙන තැන තමයි විමසනකොට කොහොමද ඇලෙන්නේ කියලා. විමසන සිත විපරම් කරන සිත ඒ ඇවිල්ලා අපි ඕලාරිකව හිතනකොටයි ඒක වෙන්නේ. ඕලාරිකව හිතනවා කියලා කියන්නේ අපිට සියුම් තැන තේරෙන්නේ නැහැ. අපි විමසනවා කියලා කියන්නේ පරීක්ෂා කරනවා කියලා කියන්නේ අපි හිතාගෙන ඉන්නේ යම් කිසි දෙයක් විමසනකොට තීරණයකටපත් වෙන්නේ නැහැ. එතන තියෙන්නේ විමසන්නේ ඉතින් මේ තීරණයකටපත් නොවුදීනේ
ආන්න ඒ වගේ මනසකින් තමයි මේ මේ සම්තිරණ සිත පිළිබඳව අපි බලන්නේ. ආන්න ඒක නිසා තමයි ওই පටලැවිල්ල ඇති වෙන්නේ. දැන් සම්තිරණ සිතේ තියෙන්නේ සම්තිරණ සිතේ තියෙන්නේ මේක හොඳයිද ඒ වගේම හැබැයි අපි ඔය අපි කියනනේ මේ මේක මෙහෙමද අරහෙමද කියලා ඔයන ප්‍රඥාවේ තිබෙනවනේ ප්‍රඥාවේ තිබෙනවනේ ඔය නිකක් තියෙනවනේ මේ ගුණ අගුණ සිල් දුසිල් කුසල කුසල හොයන ගතියක් එහෙම එකක් නෙවෙයි මේ තියෙන ආරම්මණයේ පැත්ත ආරම්මණයට තීරණය වී යන ගතිය ඒක නිසා දැන් අය මරණාසන්න අවස්ථාවේදී චිත්තවීති පහළ වෙනකොට චිත්තවීති පහළ වෙන්නේ කරුණු තුනකින් තුنين එකක් ඒ තමයි කර්ම නිමිත්ත ඉදිරිපත් වීම හෝ කර්මයේ ඉදිරිපත් වීම හෝ මතක් වීම හෝ මුණ ගැසීම හෝ භවයට සම්බන්ධ ගති නිමිත්ත ඉදිරිපත් වීම හෝ ඒකේ තමයි ඔක එල්ලෙන්නේ එතෙන්ට ගියාට පස්සේ මේක එතන නවතින ගතියක් තියෙනවා මේක හොඳයි කියලා මේක හොඳයි කියලා එතෙන්ට පටල වෙන ගතියක් තියෙනවා ඔය ගතියත් ඔය සම්තිරණ සිතේ තියෙනවා ආරම්මණය සොයා බලන ගතිය ආරම්මණයේ රැඳෙන ගතිය ආරම්මණයේ උපේක්ෂාවෙන් ග්‍රහණය කර ගන්න ගතිය තියෙනවා ඒක නිසා එක සම්තිරණ සිතේ ප්‍රතිසන්දි කෘත්‍යය ඒ වගේම භවංග කෘත්‍යය ඒවා ඒ ටික තියෙන දැන් අපි හිතමු මෙහෙම මේ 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 සිතින් උපදුනන් පස්සේ ඒකම භවංගයක් වෙනවනේ දැන් අපි හිතමු අපේ ලාබාල ප්‍රාථමික මට්ටමේ දැනුමක් ඒ තියෙනවා කියලා හිතාගෙන ඔය සම්තිරණ සිත විමසීමමයි කරන්න කියලා විමසීම කරනවා කියලා කිව්වම භවංග හිත එහෙනම් මුළු ජීවිත කාලයේදීම ඒ භවංග හිත හැටියට ඒ භවංග හිතින් කරන්නේ භවංග අටේ තිබෙන ආරම්මනේ විමස විමස තීරණයකටපත් නොවීදීම එහෙම වෙන්නේ නැහැ මේකේ තියෙනවා සම්තිරණ සිතේ විමසන ගතියක් තිබෙනවා ඒ වගේම තමයි ඒ ආරම්මණය යහපත්ය කියලා ස්ථාවරයට ගන්න ගතියක් තිබෙනවා ඔය පටලැවිල්ල තිබෙන්නේ ඔය මේ පටලැවිල්ල තිබෙන්නේ අපි කතා කරන්නේ වැඩිපුරම මේ සම්තිරණ සිත පංචද්වාර වර්ජනයට දාලා අරමුණක් සම්බන්ධයෙන් හැබැයි ඊට වඩා එහා ගිය වැඩ කටයුත්තක් මේ සිතේ තියෙනවා ඒ තමයි ආරම්මණය තීරණය කරනවා හරියට වොත්තපණේ වගේ ආන්න එතකොට තමයි ප්‍රතිසන්දියට මේක ගැලපෙන්නේ විපාක විඳින ගතිය විපාක විඳිනේ කරන එකත් මේකේ තියෙනවා ඒ තමයි භවංග කෘත්‍යය අවසන් වියන එකක් තියෙනවා ඒ තමයි චුති ස්වභාවය ඒක නිසා මේකේ තිබෙනවා වැඩ හතරක් කරන ගතියක් මේකේ තියෙනවා කෘත්‍ය හතරක් තිබෙන කෘත්‍ය හතර සිද්ධ කිරීමේ ගතිය ඒ ලක්ෂණ හතරක් කිරීමේ හැකියාව සහ ඒ ගතිය ආරම්මණයට සම්බන්ධව ආරම්මණය සම්බන්ධයෙන් කරන්න පුළුවන් හැකියාවයකට තියෙන නිසා තමයි ඒකේ විදිහට වෙන්නේ මහත්තයා නැ බොහොම පින්සාවෙන් නැස්ස බොහොම පින් අරමුණු වෙනවා ආකාර හතරකට ප්‍රධාන වශයෙන් දෙකයි නමුත් ආකාර හතරකට එන එකක් තමයි ප්‍රතිසන්දියේදී සම්තිරණ කියන හිතට එතනදී ඇති වෙන්නේ කර්මය හෝ කර්ම නිමිත්ත හෝ ගති නිමිත්ත එතනදී ආරම්මණයට ඒ සම්තිරණ හිත එතන පිපදින විදිය ඒකෙන් ඊට පස්සේ ප්‍රතිසන්දිය වුණාන් පස්සේ ඒ අරමුණම අරගෙන භවංග කෘතිය දෙන විදිය ඊට පස්සේ චුතිය හැදෙන විදිය එතනත් ඒ විදියමයි ඔය තුනටම ආරම්මණය එක සමානයි
පංචද්වාරාවර්ජනයට ගියයන් පස්සේ පංචද්වාරාවර්ජනය හිතේ ආරම්මණය සොයා බැලීම් ආදී ක්‍රියාව කරනකොට එතනදි වැඩ කරන්නේ එක ස්වභාවයකට පටිච්ච සම්පටිච්චණයෙන් පස්සේ කෙරෙන්න උන වැඩේ කිරීම වශයෙන්. ඒක නිසා ඔකේ තියෙනවා අත්ත වශයෙන්ම මේක කියනවා හතරක් හැබැයි පහක් තියෙනවා සම්තිරණ කෘත්‍ය සම්තිරණය කරන වැඩේ කරනවා ප්‍රතිසන්ධි කරන වැඩේ කරනවා භවංග වැඩේ කරනවා චුති වැඩේ කරනවා තව එකක් තියෙනවා ජවන් වලින් පස්සේ තදාරම්මන වැඩිත් කරනවා පහක් තියෙනවා ඒක නිසා අරමුණේ හැටියට ක්‍රියාත්මක වෙන හැටියට තමයි තේරුම් ගැනීම නිවැරදි වෙන්නේ නම පාවිච්චි කරන්නේ මහත්තයා සම්තිර්ණේ කියන නම පාවිච්චි කරන්නේ මේ සම්පටිච්චන වොත්තමන පාවිච්චි කරන්නේ ඔය මේ පංචද්වාරා වජන චිත්ත වීතියක දාලා එළුවමයි ඒක දිගට අසුරවනකොට තමයි ඒ නම දාන්නේ හේතුව ඒ ආරම්මණයේ හැටියට වැඩ කිරීම නිසා තමයි ඒක දාන්නේ හැබැයි මේ අපි මතක තියාගන්න ඕනේ මේ මේක පහළ වෙන්නේ මේක පොඩි වෙනසක් තිබෙන නමුත් කෙනෙකුට පටලැවිල්ලකට භාජනය විය හැකි එකක් මේක මනෝද්වාරික වශයෙන් පටවා ගන්න එපා මේ සිත් පහළ වෙනකොට මහත්තයා මේ තැන් තියෙනවා දැන් අපි හිතමු ඔය සිත් පේලියක් තියෙනවනේ සිත් පේලියක් යනකොට භවංග හිත පහළ වෙන තැනක් තියෙනවා ඒ භවංග හිත පහළ වෙන්නේ චක්කුද්්වාරයේ නෙවෙයි සෝතද්්වාරයේ නෙවෙයි ඝාන ජීවවා කායද්්වාරයේ නෙවෙයි ඒක පහළ වෙන්නේ වස්තු ආරාධන මේ වස්තු රූපේ ආරාර මේ ආධාර කරගෙන කිට්ටු කරගෙන ලං කරගෙන ආශ්‍රයයි. ඒ වගේම තමයි මේ සම්පටි මොකද්ද භවංග චලන උපච්ඡේද හැදෙන්නේ ඒත් වස්තු ద్వාරේ. මනෝ ద్వාර පංචද්වාර ආවජනේ හැදෙන්නේත් වස්තු ద్వාරේ. ඒ තුنين ඒ ටික වස්තු ආධාර කරගෙන හැදිලා ඊට පස්සේ හැදෙන්නා වූ චක්කුද්්වාරික හරි චක්කු විඥාන හරි ඒ ටික පහළ වෙන්නේ චක්කුද්්වාරය ආරාර චක්කුද්්වාරය හැමත් චක්කු ප්‍රසාදේ මුල් ඒක ආධාර කරගෙන එතකොට ඒ හිත පහළ වෙන්නේ අර ඇතුළත තිබෙන්නා වූ වස්තුව ආධාර කරගෙන නෙවෙයි මේක පහළ වෙන්නේ චක්කු ප්‍රසාදේ පහළ කර ආධාර කරගෙන එහෙම නැත්නම් සෝත ප්‍රසාදේ ආධාර කරගෙන. එතකොට චක්කු විඥාන සෝත විඥාන පහළ වෙන්නේ ඒ කිට්ටුවේ ඒ විතරේ බේස් එකේ තන. හැබැයි පටල වෙන්න ගන්නපයි කියලා කියන්නේ චක්කු විඥානේ පහළ වෙලා ඉවර වෙච්ච ගමන් ඊට පස්සේ ඒක බාර ගැනීමේ කටයුත්ත කරන සම්පටිච්ඡන සිත පහළ වෙන්නේ චක්කු විඥානේ නෙවෙයි. එමේ කියන්නේ චක්කු ප්‍රසාදයේ නෙවෙයි. ඒක ආය පහළ වෙන්නේ මේ වස්තු රූපේ. සම්තිරණේ පහළ වෙන්නේ වස්තු රූපය ආධාර කරගෙන. ඊට පස්සේ එතන ඉඳගෙන තමයි ආය දිගටම ඔය සම්පටිච්ඡන සම්තිරණ වොත්තපන වස්තු රූපේ ආධාර කරගෙන හැබැයි වැඩ කරන්නේ චක්කු ප්‍රසාදයෙන් ගත්ත අරමුණ සම්බන්ධයෙන් වැඩ කරන්නේ අතන ඉඳගෙන. දැන් මේ ඔය හිට දැන් සමහර අය වැඩ කරනකොට
ඔෆිස් එකට ගිහිල්ලා වැඩ කරනවා ඔෆිස් එකේ තිබෙන වැඩ gedare ඉඳගෙන කරනවා ඒ වගේ හරියටම චක්කු විඥානයේ පහළ වෙනකොට අරමුණ සම්බන්ධයෙන් හරියට ගිහිල්ලා ඔෆිස් එකට ගිහිල්ලා වැඩ කරනවා වගේ ඔෆිස් එකේ කරන්න තියෙන වැඩ gedare ඇවිල්ලා කරනවා වගේ සම්පටිච්චන සම්තීර්ණ උත්පන ජවන් දුවන කොටත් ඔය වගේ ඒ වගේම සම්තීර්ණෙත් ඒ වගේ ඒක හරි පුදුම වෙනසක් තියෙනවා දැන් ඕක කියපු ගමන් මේ අයට පටලැවිල්ලක් එනවා ඒ පටලැවිල්ල තමයි එහෙමනම් ඉතින් මේ මනෝද්වාරික ඒවා එතන නේද කියලා මනෝද්වාරික ඒවත් එතන තමයි හැබැයි මනෝද්වාරික ඒවා යන්නේ කෙලින්ම ඒ වෙන පැරක යන්නේ සමහර අය ගෙදර වැඩ කරනකොට කේම කෙලින්ම එයා ගෙදරමයි ආය ඔෆිස් කාණේ මොකක්වත් යන්නේ නැහැ එහිමම දිගටම යනවා ඒක නිසා මේකේ තිබෙනවා චිත්ත වීතියක් යනකොට ඒ සිත පහළ වෙන තැන ඒ චිත්ත වීතියේ එකම එක සිතයි පහළ වෙන්නේ හරියටම චක්කු ප්‍රසාදේ හරි සෝත ප්‍රසාදේ හරි ඒක නිසා මනෝද්වාරික වශයෙන් අරව යනකොට නම වෙනස් වුණා මිසක අනිත්‍යවට කිසිම බාධාවක් නැහැ තිරු ස්වාමීන් වහන්සේ අනිත් ප්‍රශ්නය ත්‍රිපත් කරන ස්වාමීන් වහන්සේ එදා සාකච්ඡාවට ගත්ත ඒ තමයි මේ විපාක සිත් කියනකොට දැන් එකක් තමයි අපිට පොඩි පැහැදිලි කිරීමක් කරගන්න ඕනේ අපි දන්නවා අකුසල විපාක සිත් කියලා අහේතුක සිත් ගැන අහේතුක නෙමෙයි ස්වාමීන් වහන්සේ සාමාන්‍ය සහේතුක අකුසල විපාක කියලා කොටසක් නැති බවත් ඒ වගේම සහේතුක කුසල විපාක තියෙන බවත් ඒ කියන්නේ අර කුසල සිත් කුසල සිත් අට ඒ නමින්ම විපාක සිත් අටක් ඇති වෙනවායි කියලා ඒ විපාක සිත් ඇති වෙන විදිය පොඩ්ඩක් ඒ කියන්නේ උදාහරණයක් දිලා දැන් අපි දන්න හුඟක් වෙලාවට දැන් අපිට ඉෂ්ඨාරමුණක් දැක්කහම එතන උපේක්ෂාසාර චක්කු විඥාණය අපි දන්න අහේතුක කුසල විපාක සිතක් කියලා එතකොට දැන් අනිත් විපාක කුසල විපාක ටික කොයි විදිහට ඇති වෙන්නේ කියන එකත් පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕන කමක් තියෙනවා ස්වාමීන් වහන්සේ ඒ ඒක ගැන පොඩ්ඩක් විස්තර කරලා දෙන්න තේරුම් ගන්න. අකුසල විපාක කියලා දෙයක් නැති එකක්, සහේතුක විපාක නැති එක ගැන, ඒ වගේම කුසල සහේතු කුසල විපාක කියන ටික කොයි විදිහටද කෙනෙකුට ඇති වෙන්නේ කියන එකත් කියලා දෙන්න සානහස තේරුම් ගන්න. ඒක කුසල විපාක දෙනකොට මහත්තයා මේ තියෙනවා අකුසල විපාකවල නම් කිසිසේත්ම සහේතුක ස්වභාවයක් නැහැ. අකුසල කර්මවල විතරයි එන්නේ අකුසල ඔක්කෝම ඇවිල්ලා ත්‍රි හේතුක අකුසල නැහැ. ඔක්කොම ද්වි හේතුක හරි ඒක හේතුක හරි තමයි කර්ම හැදෙනකොට කරන්නේ. අකුසල් සිත් 12ම එක්කෝ එක හේතුවයි එහෙම නැත්නම් හේතු දෙකයි. ඊළඟට ඒකේ විපාක දෙන වෙලාවේදී එක හේතුවක්වත් නැහැ. ඒවා ඔක්කොම අහේතුකයි. ඊළඟට කුසල් කිරීමේදී හේතු දෙකක් හෝ ඒක හේතුක කුසල් නැහැ. ඒකේ තියෙන එක්කෝ හේතු දෙකක් හරි හේතු තුනක් හරි. එතකොට ඒවා විපාක දෙනකොට එන්නේ එක්කෝ හේතු තුනේ විපාක හරි එහෙම නැත්නම් හේතු දෙකේ විපාක හරි ඒ වගේම සමහරලාට කියනවා අහේතුක කියලා නමුත් ඒක මොකක් හරි අඩුවක් තියෙන දි හේතුක ස්වභාවය තියෙන අර ආරම්භණයේ තිබෙන මේ ලොකු පොඩි භාවය ඇතුව දැන් මේක හැබැයි බහුලව තර කරලා නැහැ මං හිතන්නේ ලියපු ස්වාමින් වහන්සේලා වුණත් මේක කාරණේ තේරුම් ගනීවි කියලා හොඳට කාරණේ තේරුම් ගනීවි කියලා හිතලා වෙන්ට ඇති සහේතුක චිත්ත වීති පිළිබඳව එහෙම වැඩියමක් දක්වලා නැති අපිට තියෙන මෙහෙම අපිට මේ ප්‍රායෝගික ජීවිතයේදී තියෙනවා මේ සතුටක් කාවම කොහොමද කියන්නේ ඒක මේ අපි යම්කිසි හොඳ පින්කමක් කරනවා පින්කමක් කරාට පස්සේ
ඒ පින්කම කරලා දානි දීලා හරි සිල් සමාදන් වෙලා හරි භාවනා වැඩසටහනක් අවසන් වුණාට පස්සේ හරි ඒ වැඩේ කරලා ඉවරුණාට පස්සේ ඒකෙන් ඇතිවෙන මේ සතුටක් තියෙනවා ඒ සතුට ඌනේ කමෙන් උපදවා ගන්න එකක් නෙවෙයි ඒක ගලාගෙන එන එකක් අර ඉස්සෙල්ලා කරපු එකෙන් සැරට ඉස්සෙල්ලා කරපු වැඩේ තිබෙන්නා වූ බලයට ඔටෝ එනවා ඒක ඕනේ කමෙන් හිතලා ගන්නට අවශ්‍ය නැහැ ඒක සමහරට දවස් දෙක තුන සතියමාර තියෙනවා ඒක මේ හිතෙමු කයෙමු දෙකේදීම මේක විඳිනවා අපේ හිත ගිහිල්ලා ඒක විඳිනවා හැබැයි විඳින්නේ ලෝභීව නෙවෙයි ඒක නවත්තන්නත් බෑ විපාක කියලා කියන්නේ අව්‍යාකෘතයි විපාක සිත්තර ස්වභාවය අව්‍යාකෘතයි අව්‍යාකෘත කියලා කියන්නේ ඉස්සරහා දී ඵල විපාක හදන එකක් නෑ ඒක නිකන් හිතේ හිර කරගෙන තිබිච්ච සතුට ප්‍රමෝදයේ කියන එක මල්ලක් ලිහිලා ඒක නිකන් හිතට වැක්කිරෙනා වගේ එකක් තියෙනවා ඒක නිසා ඒක ඉබේ එනවා ව්‍යාකෘතයි ඒ වෙලාවට ඒ සිද්ධිය අලෝභීව ඒ සිද්ධිය අද්වේෂීව ඒ සිද්ධිය අමෝහීව වින්දනය කරන වෙලාවේදී දකින වෙලාවේදී ආන්නර කියනා වූ අලෝභත් අදෝසත් අමෝහත් කියනා වූ මේ චිත් පහළ වෙනවා ඒකින් ලැබෙනා වූ ධර්මයට අන්න එතනදී තමයි ති හේතුක විපාක සිත් හඳුනා ගන්නට පුළුවන්කම තියෙන්නේ ස්වාමීන් වහන්සේ දැන් කෙනෙකුට දැන් අපි හිතුවොත් දැන් කෙනෙකුට විශාල ධනස්කන්ධයක් හම්බ වෙනවා කියලා ලොතරැයියක් ඇදුනා වගේ දෙයක් වුණත් එතන අපිට සාමාන්‍ය විදිහට සූත්‍ර පිටකේ යන තේරෙන එතන මේ බොහොම එයාට කලින් කරපු එක කුසල විපාකයක් ලැබුණායි කියලා. ඒ වගේ වෙලාවක සිතක් සම්බන්ධයෙන් ගත්තොත් එතන ඇති වෙන්නේ කුසල විපාක සිතක් වගේ දෙයක්ද ස්වාමීන් වහන්සේ? එරන් සම්මා. එයාට තියෙන්නේ ඒ පිළිබඳව හැදෙන්නා වූ විපාක සිතක් පහළ වෙනවා. විපාක සිතක් පහළ වෙනවා එයාට ඒකට ලෝභ කරොත් නම් කර්ම සිතක් පහළ වෙනවා ඒ විපාක සිත් ඒක වින්දනය කරන්න පහළ වෙනවා අනිත් එක තමයි මේ එයාට ඒ පහළ වෙන ඒ දේ ඇවිල්ලා කර්මයෙන් මතු කරලා දෙන්නා වූ කර්මයෙන් එයාගේ ඇහැ එයාගේ කන නාසය දිව ශරීරය හරහා සිත් පහල කර කර ඒ එයාට ඒ කර්මය කරලා තිබෙනා වූ කෙනාගේ හිතේ වින්දනීය ස්වභාවයක් හදන්න පුළුවන් වින්දනය කරන්නා වූ සිතුවිලි පහල කරන්න පුළුවන් විදියේ හිත පහළ වෙන්න ආධාර වෙන අරමුණු ටිකක් තමයි අරමුණු තමයි මතු කළ දෙන්නේ. ඒක තමයි අපි මෙයාට මේ විපාකයක් ලැබුණායි කියලා වාසනාව උදා වුණායි කියලා කියන්නේ. මිලමුදල් ලැබුණත් ඒ මිලමුදල් ලැබුණා කියන එක සම්පත් ලැබුණා කියන එක කතා කරන්නේ ලෝක ව්‍යවහාරයටයි. හැබැයි එයාට ලැබිලා තියෙන යා සල්ලි දිහා බලලා නෙවෙයි සතුටු වෙන්නේ මේ අපිට පටලැවෙන තැන තමයි මෙතන සල්ලි දිහා බලලා මිනිස්සෙක් සතුටු වෙන්නේ නැහැ මනෝමය වශයෙන් මනෝද්වාරික වශයෙන් එයාට තිබෙන මට මෙච්චර සැබුණයි කියලා මනෝද්වාරික එකක් ඇති වෙන්න පුළුවන් ඒ මිනිස්සයා කොච්චර සම්පත් ලැබුණත් අපේ හිතුව කෝටි ගාණක් ලැබුණත් එයාට පොඩි චෙක් කැල්ලකක් වගේ එහෙම නැත්නම් බැංකුවේ ගිහලා එයාට සල්ලි පෙන්නන්නේ නැහැ. නමුත් එයාට ඒක ආධාර කරගෙන කරන්නේ එයාගේ ඒ මුදල් වෙනුවට
එයාට ඇස් සතුටු කරන වර්ණ රූපය, කන් සතුටු කරන ශබ්ද රූප, ඊට පස්සේ නාසයේ දිව පිනා යවන, කය පිනා යවන රූප මෙයාට ලං කරලා දෙනවා. ඒ ලං කරලා දීම නිසා එයාට ඇතිවෙන්නා වූ ඒව විඳීම තුල, ඒව අරමුණු කිරීම තුල පහළ වෙන්නා වූ චිත්ත වීතියසේ තමයි මෙයා ඇත්තටම විපාකේ විඳින තැන. අරව ලෝක විවරෙන් කතා කරන තැන. ඒක නිසා දානයක් දෙන්නකොට උනත්, දානේ ලබා ගන්නකොට උනත් සූත්‍ර ක්‍රමයේ හැටියට, සූත්‍ර විදිහට දීමයි ලැබීමයි සහ ධර්මත් ස්වභාව හැටියට දීමයි ලැබීමයි කියලා කියන්නේ වෙනස්. දැන් ඔක මේව තේරුම් ගන්න ඔය මහත්මයලා අහලා ඇති, දානේ දෙනකොට අපි දෙනවා කියනවා ආයුෂය, වර්ණය, සැපේ, බලේ, ප්‍රඥාව. ආයුෂය, වර්ණය, සැපය, බලේ, ප්‍රඥාව කියලා ඔය සූත්‍ර දේශනාවේ හැටියට ඔය සූත්‍රවල තියෙනවා. දැන් ඒක තමයි දෙන්නේ කියලා. කෑම හැටියට දෙන්නේ, ඒකේ අස්සේ තිබෙන දේ තමයි ඒ ಗುಣ ස්වභාව. ලෝකයා කතා කරන්නේ ඕක කැවිලි පෙවිලි දුන්නයි, ඇසිසුරු දුන්නයි, ඇඳුම් පළඳුම් දුන්නයි කියලා ඒ එක මට්ටමකින්. ආයසේ වර්ණයේ සැපේ බලේ ප්‍රඥාව කියලා කියන්නේ තව මට්ටමකින්. ඒකත් ලෝක ව්‍යවහාරය. තව එකක් තිබෙනවා, ඒ තමයි ඒ ආයසේ වර්ණයේ සැපේ බලේ ප්‍රඥාවට වඩා තව තිබෙනවා දුන්නේ මොනවද? වර්ණ රූපය ප්‍රදානය කිරීම, ශබ්ද රූපය, ගන්ධ රූපය, රස රූපය, ස්පර්ශ රූපය. ඔය රූප ධර්ම තමයි ප්‍රදානය කරන්නේ. එතකොට ඒ රූප ධර්ම ප්‍රදානය කරනකොට පහළ වෙච්ච හිතේ විපාක හැටියට ආයෙත් හම්බ වෙන්නේ මොකක්ද? වර්ණ රූපේ හම්බ වෙනවා, ශබ්ද රූපේ හම්බ වෙනවා, ගන්ධ රූපේ, රස රූපේ, ස්පර්ශ රූපේ. ඒවට ආධාර වෙච්ච වින්දනය කරන්නා මනෝද්වාරික, මේ ඒ මනෝද්වාරික හැටියට තමයි අපි විඳින්නේ. හැබැයි හම්බ වෙලා තිබෙන්නේ අර ටිකයි. ඒක නිසා අර ස්විප් එකක් ඇදිච්ච මිනිස්සයාට සිතුවිලි පහළ වෙන්නේ ඒ සල්ලි අරමුණු කරගෙන, ඒක ලෝක ව්‍යවහාරයට කතා කිරීමක්. හැබැයි එයා විඳින්නේ ඒක ආධාර කරගෙන ලැබෙනා වූ රූප ටිකයි, වර්ණයයි, සද්දයයි, ගන්ධයයි, රසයයි, ස්පර්ශයයි. බොම්පින් ස්වාමීන් වහන්සේ හොඳයි. මම හිතන්නේ අපිට ඒ තිබිච්ච ප්‍රශ්න නම් මම හිතන්නේ මම ලියාගෙන තියෙනේම ඉවරයි. දැන් අපිට කාට හරි තවත් ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අහන්න පුළුවන් මම හිතන්නේ. හොඳයි. තෙරුවන් සරණයි. අවසරයි. මේ ස්වාමීන් වහන්සේ අර කෘත්‍ය 14 වෙන් අද තමයි තේරුණේ අර හතරක්ම සම්පූර්ණ සිතට අයිති කියලා. ඒක සමහර කෘත්‍යෙත් එනවා, තවත් පැහැදිලි නෑ මන්ද මට නම්. ඉතින් මම නම් කැමතියි ඒ කෘත්‍ය 14 ගැනම ස්වාමීන් වහන්සේ යම් කිසි ධර්මයක් දේශනාවක් හරි වෙනම අදහරි වෙන දවසක් හරි කියලා දෙනවා. තෙරුවන් සරණ හැඳින්වෙනවා. ඒක හැබැයි වැදගත් වෙනවා. අපි මේ හිතවල තිබෙන්නා වූ වැඩ ටික, ඒවා කරන තාල, ඒ වගේ කෘත්‍ය දැන ගැනීම, ඒක නිසා එක ලොකු ටිකක් වැඩිපුර වැඩයක් කාලයක් යන නිසා අපි වෙන දවසකට ගන්න එක හොඳයි. හැබැයි හැම එකිනාටම ප්‍රයෝජනවත් හේතුව මේ හේතුව හිතේ කෘත්‍ය දැන ගැනීම තුල අර මේ පැටලවීමක් නැතුව කාරණේ වටහා ගැනීමට ගොඩාක් උපකාර වෙන නිසා අපි ඒක විශේෂයෙන් වෙන අවස්ථාවකදී කරමු. තේරුවා සර්. කරන ඒ වගේම ස්වාමින්වහන්සේ අර එතෙන්දී අර කෘත්‍ය දැන් අර ඝන වශයෙන් අපිට කියා දෙනවාද එතෙන්දී ඒ කෘත්‍ය 14 ගැන කතා කරනකොට මේ සමූහ ගැන, සංකීති ගැන, කෘත්‍ය ගැන කියන එකයි ආරම්භන ගැන ඒ හතරත් ඇතුළත් වෙනවා ස්වාමින්වහන්සේ ඒ ටිකට? නෑ නෑ, ඒක වෙන එකක්. ඒක මේ එතන තියෙන කෘත්‍ය ගැන අපිට සම්බන්ධ වෙන්නේ නෑ. නෑ, මෙතන කියන්නේ සිතේ තිබෙනා වූ ක්‍රියා මාත්‍රය. මෙතන කියන්නේ ආරමුණ වෙනුවෙන් ඒ සිතය, ඒ චිත්තක්ෂණය ආරමුණ සම්බන්ධයෙන් කරන්නා වූ, හැසිරෙන්නා වූ ක්‍රියා මාත්‍රයේ පමණයි.
අර අනිත්‍යකේ කෘත්‍ය ගණේ කියලා කියන්නේ ඒක මේ ඒක වෙන විදිහක් තියෙන. ඒකත් මම කියලා දෙන්න. ආරම්භන ගානේ ඔව්. තෙරුවන් සරණයි අනේ සියලු දෙනාට අවතරයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ මේ චිත්ත වීතියක අර එකම එක චිත්ත වීතිය කියන ජවන් සිත් හතම එකම ජාතිය සිත් හතක්ද එන්නේ නැත්නම් ඒ ඒ ජවන් හත වෙනස් වෙන්න පුළුවන්ද? වෙනස් වෙනස් සිත් වෙන්න පුළුවන්ද? නෑ එක හිතයි. දැන් එක හිතයි. ඒ කියන්නේ මේ එක හිතයි කියලා කියන්නේ ඒ එකම හිත හත් වතාවක් පැන පැන යනවා. එච්චරයි. එතකොට මේ අරමුණ සම්බන්ධයෙන් හොඳට දැන් මෙහෙමයි. අපි කටට මොනවා හරි දාගෙන හපනවා. හපනකොට එකම දේ අපි කීප වතාවක් කරා. ඒක ගිලිනාට පස්සේ තමයි තව එකක් දාන්නේ. ඒ වගේ මේ ජවන් සිත එකම හිත හත් වතාවක් එකට දුවනවා. ඒක නිසා ඒ හත් වතාවක් දුවන හින්දා එකම හිත තමයි අපි සෝමනස සාගත ඥාන සම්පයුත අසංකාරික හිත චිත්ත වීතියක වැඩ කරනවා. ඒ හිතම තමයි පළවෙනි හිතත් සෝමනස සාගත ඥාන සම්පයුත අසංකාරික හිත, දෙවෙනි හිතත් ඒ හිත, තුන්වෙනි හිතත් ඒ හිත, හතරවෙනි හිතත් ඒ හිත, පස්වෙනි හිතත් ඒ හිත, හයවෙනි හිතත් ඒ හිත, හත්වෙනි හිතත් ඒ හිත. ඒම එකම හිත වුණාට ඒ පණින පැනිලි හැටියට එයාගේ තිබෙනවා පොඩි පොඩි බලවල අබල දුබලකම්. එක මිනිහෙක් පියවර හතක් තියෙනවා කියලා කිව්වන් පස්සේ හරියට ගානට මේ මිනිහයා තියන්නේ නැහැ සෙන්ටිමීටරේට. මිලිමීටරේට තියන්නේ නැහැ. පොඩ්ඩක් දකුණු කකුල ඉස්සර වෙන්න පුළුවන්, පස්සට වෙන්න පුළුවන්. ආන්න එහෙම එකක් තියෙනවා. ඒ වගේ මේකේ විපා බලය අඩු වැඩි වෙන්නේ ওই හේතුවෙන්ද? හැබැයි එකම හිතයි. එතකොට ස්වාමීන් වහන්සේ දැන් මේ පංචද්ධාරා වර්ජන සිතකට පස්සේ එන මනෝද්ධාර වර්ජන මේ චිත්ත වීති හතර තියෙන්නේ. ඒ හතරෙත් එතකොට ඒ ජවන් සිත් ඒ මුලින් ගත්ත සිතමයි එහෙමද? ඒකමයි. හොඳයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ මේ තව පොඩි ප්‍රශ්නයක් ආවා ගිය සතියේ ඔබ වහන්සේ කියලා දීපු එකත් සම්බන්ධව. දැන් අර රූපාවචර බ්‍රහ්ම ලෝක ගැන කතා කරන්නේ. එතකොට ඒකේ රූපය විතරයි කිව්වනේ තියෙන්නේ. එතකොට ස්වාමීන් වහන්සේ දැන් අර සූත්‍රවල තියෙන විදිහටම විඥාන සෝතයක් ගැන වගේ කියවනවනේ. කියන්නේ විඥානය කොයිලාත් නිකේ හැම මොහොතම අලුත් හිතක් ඇති වෙවි යන්නේ කන්නේ. එතකොට දැන් ඔය රූප ලෝක ඒ වගේ බ්‍රහ්ම ලෝකයක උපදුනාම එතකොට විඥානය එතන නැහැයි කිව්වම එතන නිකන් අර ඒ විඥාන සෝතයන්නේ. ඊට පස්සේ එතරින් චුත වෙනකොට ආයෙමත් විඥානයක් අලුතෙන් ඇති කරගන්නද මොන වගේ දෙයක්ද එතන වෙන්නේ ස්වාමීන් වහන්සේ? විඥාන සෝතයක් තියෙනවා එක තැනක හැරෙන්න. දැන් එක විඥානයක් වැඩ කරන්නේ නැති ලෝක තියෙන්නේ එකයි. ඒ තමයි අසඤ්ඤ තලය කියන එක. අසඤ්ඤ සත්‍ය. ඒගොල්ලෝ ඇවිල්ලා ඒ සත්‍යය කියලා කියන්නේ මේ එතන විතරයි විඥාන සෝතයක් වැඩ කරන්නේ නැති. ඒ කියන්නේ මෙහෙන් ප්‍රතිසං ඒ කට්ටියගේ වැඩේ මේ ඒ කට්ටියගේ වැඩේ මෙන්න මෙහෙම හිතා ගන්න තියෙනවා. ඔන්න මේ මනුස්ස ලෝකේ මනුස්ස ලෝකේ කෙනෙක් භාවනා කරනවා. එයාට යුද කලකෝලහල දැකලා මෙයාට කලකිරෙනවා. ඇවිල්ලා එයා ලංකාවේ ඉල්ලා ඊට පස්සේ මැද පෙරදිග ගිහිල්ලා ඊට පස්සේ එයාට කලකිරීමක් ඇති වෙනවා රූප ගැන. ඇඟක් තියෙන හින්දා තමයි කැපුම් කෙටුම් වෙඩි තියා ගැනීම ඇනුම් බැනුම් ඔක්කොම ඉන්නේ. මට කනකුත් එපා, ඇහැකුත් එපා. එතකොට ඇහැ තියෙන හින්දා තමයි මේ බලන්න සිද්ධ වෙන්නේ කියලා එයා මෙයාට එපාම වෙනවා. මේ නරක දේවල් පේන්නේ ඔක්කොම මේ ඇහැ තියෙන නේද? ඇහැත් එපා. ඊට පස්සේ මේ නරක වචන විඩා ඇනුම් බැනුම් ප්‍රවෘත්ති ඔක්කොම හඬ වෙන්නේ මට කණේ හින්ද ඒකත් එපා කියලා. ඊට පස්සේ නරක ගඳ දැනෙන්නේ ඒකේ හින්ද ඒකත් එපා. මට මේ තුවාල හැදෙන්නේ කැපුම් කෙටුම් ඇදෙන්නේ මේක මේ කණ්ඩ දෙන්න ඕනකම තියෙන බඩගින දුක හැදෙන්නේ මේ ඇඟ හින්ද ඒකත් මට එපා කියලා එයා කලකිරිලම යනවා. ඊට පස්සේ යනවා ඩාවින්. මනුස්සයෙක් ඩාවින් ගිහිල්ලා එහේ භාවනා කරනවා. අර පන්සලක් තියෙනනේ ඕකේ භාවනා කරනවා. ඒක භාවනා කරන යනකොට මනුස්සයා සම්පූර්ණව දැන්
ධ්‍යානත් ලබලා ඊට පස්සේ රහත් වෙන්නේ නැහැ. ධ්‍යාන ලබලා ඊට පස්සේ එයා පංච හතරවෙනි ධ්‍යානෙට පාත් වෙනවා. ඊට පස්සේ රූපේපා කියලා සම්පූර්ණම මේ රූපේපා කියලා ප්‍රතික්ෂේප කරලා නැහැ මේ රූප නෙවෙයි. මේ මේ රූපේපා කියලා ප්‍රතික්ෂේප කරපු එකේනා ඊට පස්සේ එයා ඒ හේතුවෙන් ගිහිලා අරූපී වෙනවා. ඔන්න එකක්. තව එක්කෙනෙක් මොකද කරන්නේ? මෙහෙම වෙනවා. එයා එයා හිතන මේ ඇඟ නෙවෙයි ප්‍රශ්නේ, ඒක ගැන හිතන එකයි කියලා. ඒක ගැන හිතන එකයි, හිතන්නේ නැත්තම් මොකක්වත් නැහැ. මේ ප්‍රවෘත්ති තිබුණාට කමන්නේ, ඕක හිතුවොත් නේ ඕක වෙන්නේ. ඒකෙන් මේක වැඩේ මානසික ප්‍රශ්නේ තියෙන්නේ. ඒකෙහිඳ මට ඔය ප්‍රවෘත්ති තියෙන එකක් කියාගත්තා, රූපත්ව හිතවිච්චා, මට මේක ගැන හිතන්න එපා, මේ හිතේ තමයි ඔකම කරත්තල තියෙන්නේ කියලා එයා හිත එපා කරනවා. හිත එපා කරවල එක එයා අර මේ කය ඇස් කන්න ආසාදී මොකක්වත් ඉතින් ඒ වගේ අප්සෙට් එකක් නැහැ. මෙයා හිතට දොස් කියා හිත ගැන අප්‍රියා කරනවා. දැන් මෙයා ධ්‍යාන ලබාගෙන ඉඳලා මෙයා දැන් ඔන්න ගේ කරලෝ යනවා. කොහෙද? එයා ඩාවෙන් ඉඳලා යන්නේ. නියනකොට දැන් මෙයා මේ හිතගෙන එපා කියලා ධ්‍යාන වඩපු නිසා මෙයාගේ අවසානයට මේ මෙතනින් චුත වෙනවා. චුත වෙනවා කියලා කියන්නේ, චුත වෙනවා කියලා කියන්නේ මෙයා මේ ඇඟ අතාරිනවා. අතාරිනකොටම එයාට චුතිචිත්තේ පහළ වෙනවා. චුතිචිත්තේ පහළ වෙනවා, ඇඟත් අතහරිනවා, ශරීරයත් අතහරිනවා, චුතිචිත්තේ පහළ වෙනවා. මෙතන චුතිචිත්තේ පහළ වෙනකොටම එයාගේ චිත්ත ප්‍රවාහය නවතිනවා. ප්‍රතිසන්ධියක් හිතක් පහළ වෙන්නේ නැහැ. එයාට ප්‍රතිසන්ධිය හිතක් හැටියට පහළ වෙන්නේ නැහැ. මේ ෂණයේ එයාගේ චුතිචිත්තේ නැති, චුතිචිත්තේ පහළ වෙලා නැති වෙනකොටම ඒ ඊළඟ ක්ෂණයේ ඕපපාතික නිකම්ම නිකං එයාවත් දන්නේ නැති ඇඟක් පහළ වෙනවා. එයා අසඤ්ඤ සත්‍යයේ සල්ලි තත්වයන්ගේ ප්‍රතිසන්ධිය කියලා කියන්නේ ඒක හිතක් පහළ වෙන්නේ නැහැ, නිකං ඇඟක් පහළ වෙනවා. ඒක ඔහේ ගල්ගෙඩිය වගේ තියෙනවා. දැන් කල්පගානක ඕකේ ඉඳලා ඊට පස්සේ උන් දැන් එතන හිටපු කාලේ ඉවරයි. දැන් එයාගේ හිත චිත්ත ප්‍රවාහයේ නැවතුනේ කොතනද? චුති චිත්තයේ. මේ ඇඟත් අයින් වුණා, චුති චිත්තයත් නැති වුණා, නැති වෙලා ගියා. හැබැයි එයා චුති චිත්තයේ ඒ වගේ එතනින් නවත්තනකොට ඇඟක් අතෙන් අතනේ ඇඟක් විතරක් හැදෙන්න ඕනේ. ඒක එයා කර්ම හදලා තිබුණා. ඒ කර්මෙන් තමයි එයාට ඇඟ හැදෙන්නේ. හැබැයි ප්‍රතිසන්දි හිත හැදෙන්නේ නැහැ. ඕක කාලයක් ගිහිල්ලා ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් ඒ ඇඟ ওই විදිහට නිකාම නිකං නිකං බුරුත කොටේ වගේ ওই විදිහට තියෙන්න කල්ප ගන්න තිබිලා ඊට පස්සේ ඒක පීරියඩ් එක ඉවරයි. එක්ස්පයර් වෙනවා. කර්මය ඉවරයි. එක්ස්පයර් වෙනකොට ඊට පස්සේ ඒකේ එතන අතුරුදහන් වෙනවා. ඒ රූපේ තිබුණ එකපාරම නිකං එකපාරම අතුරුදහන් වෙනකොටම ඒක අතුරුදහන් වීමයි එයාගේ හිත තව කොත්තනාරී ඒ ප්‍රතිසන්දි ආය පටන් ගැනීමයි කියලා කියන්නේ එකට සිද්ධ වෙනවා. එතකොට එතන රූපය නැවතුණා, ආය ප්‍රතිසන්දිය පටන් ගත්තා. හැබැයි එයා නරකයකට යන්නේ, හේතුව හිත නවත්තා තිබෙන්න ඉඳලා. ඔන්න අසඤ්ඤතලේ එක්කෙනාගේ වැඩසටහන. එතනදී චිත්ත ප්‍රවාහයක් නැහැ. ඒ ඇවිල්ල එක කොට්ටාසයකට පමණයි. අසඤ්ඤතලේ සත්‍යයන්ට පමණයි. හැබැයි අනෙත් අයගේ චිත්ත ප්‍රවාහය තියෙනවා. රූපාවචරය බ්‍රහ්මයෝ ඇවිල්ලා බණ අහලා තියෙනවා, චිත්ත ප්‍රවාහයක් තියෙනවා. ඔය මේ ප්‍රථම ධ්‍යාන, ද්විතිය ධ්‍යාන, එයාගේ චිත්ත ප්‍රවාහය තියෙනවා. අරූපාවචර සත්ගේ චිත්ත ප්‍රවාහය තියෙනවා රූපේ නැතුව. ඒගොල්ලන්ට වැඩේ වෙලා තියෙන රූප නැති හින්දා කන් හැදෙන්නේ අහන්න බෑ. ওই විදිහේ තමයි තියෙන්නේ. මේකම අමුතුම මේ මේ සත්ත්වයන්ගේ මේ හිත වැඩ කරනවා කියලා කියන එක
අමුතුම විදිහේ මේ පුදුම වැඩසටහනක් මේක. පුදුමම වැඩසටහනක්. ඔය විදිහයි ඕක වෙන්නේ. එහෙමයි සාමිනාස්. එතකොට දැන් අර මේ අරූපාවචර අයගේ මේ බ්‍රහ්මයන්ගෙත් හිතුවම මේ දැන් අපි මේ ලෝකේ අපි ගැන කතා කරනකොට ඔය දැන් වස්තු රූපයක් ගැන කතා කරනවනේ ඔය මේ විඥානයේ හිටන. එතකොට ඒ වගේ එතකොට වස්තු රූපයක්කුත් නැතුව වගේ දෙයක්ද ඔයද නැත්නම් වස්තු රූපයක් කියන දෙයක් තියෙන්න පුළුවන් වගේ දෙයක්ද මේ අරූපාවචර මේ බ්‍රහ්මයේ කිව්වා. අරූපාවචරේ වස්තු රූපයක් මොන රූපයක්වත් නෑ. දැන් වස්තු රූපේ පහළ වෙන්නේ මේ මව් කුසක පහළ වෙන්නා වූ ඒ වගේම පංචවෝක්කාර සත්වයන්ට ඒ වගේම කාමාවචර ලෝකයේ සත්වයන්ට වස්තු රූප තියෙනවා. අනිත් අයට මේ බ්‍රහ්ම රූපාවචර බ්‍රහ්මයන්ට තියෙනවා. අනිත් අයට වස්තු රූප නැහැ. ඒගොල්ලන්ගේ මනසම පමණයි හැසිරෙන්නේ. ඒගොල්ලන්ට කිසිම වස්තුවක් නැහැ. වස්තු රූපයක් මොකක්වත් නැහැ. රූප 28න් එකක්වත් නැහැ. තිරුවන්සරණේ ස්වාමීන් වහන්සේ, මේ මට පොඩි ප්‍රශ්න දෙකක් තියෙනවා. මම පළවෙනි එක ඉස්සලා කියන්නම්. අහේතුක අකුසල විපාක උපේක්ෂාසගත සම්තිර්ණ සිතෙන් දුගතියේ ප්‍රතිසන්දියත්, අහේතුක කුසල විපාක උපේක්ෂාසගත සම්තිර්ණ සිතෙන් අඩුපාඩු ඇති සුගති ප්‍රතිසන්දියත් ඇති වෙනවා කියලා මම අහලා තියෙනවා. එතකොට අහඳුරුනේ අහේතුක කුසල විපාක සෝමනස්ස සාගත සම්තිර්ණ සිතෙන් මොන වගේ ප්‍රතිඵලයක්ද ලැබෙන්නේ? ඒක එකක්. ඊළඟ ප්‍රශ්නේ, අකුසල සිත් 12න් මෝහයේ උද්දච්ච සම්ප්‍රයුක්ත සිත හැර ඉතිරි සිත් 11ටම ඇති වෙන්නේ දුගතියේ උපත. එතකොට මෙම උද්දච්ච සිතේ විපාකය මොකද්ද? තිරුවන් සරණයි. ඒකේ අර මනුස්ස ලෝකයේ කුසල් සිද්ධ කරනකොට ඔය කුසල් වල තිබෙනවා මේ ගොඩක් හොඳ ප්‍රබල ආංග උපාංග එක ඥාන සම්පයුක්ත වෙච්ච පින් තියෙනවා. ඒ වගේම සමහරලාට නිකන් ඔය නිකන් කවුරු හරි කියපු හින්දා කරන්නා වූ අත ගහන්නා වූ ඒ වගේ ඒවා තියෙනවා. ඒවා හේතු තිබුණත් නිකන් ප්‍රසන්න ගතියත් අඩුයි. ආන්න ඒ වගේ බොහොම දුබල පහේ කාමාවචර සිත් වලින් කරන්නා වූ වගේන් තමයි ඔය මේ දිහේතුක එහෙම නැත්තම් ඔය සෝමනස්ස සහගත සම්තිර්ණ හිතින් මේ අඩුපාඩු ඇතුව උපදින්නේ. හැබැයි සම්පූර්ණ ගොඩාක් අඩුපාඩු නෙවෙයි. ඒ අයගේ මේ බුද්ධිහෙම ටිකක් අඩුපාඩු වෙනවා. ඒ විදිහේ ස්වභාවයක් ඇති වෙනවා. අනිත් එක තමයි අර තවත් මොකදයක් ඇහුව නේද ස්වාමීනි, අර මේ අකුසල සිත් 12න් මෝහේ උද්දච්ච සම්ප්‍රයුක්ත සිත හැර ඉතිරි 11න්ම උපත දුගතියේ. එතකොට මේ උද්දච්ච සම්ප්‍රයුක්ත සිතේ විපාක මොකද්ද කියලා මම දැනගන්න ඕනේ. උද්දච්ච සම්ප්‍රයුක්ත හිතේ විපාකයත් අර වගේම මෝහ සහගත විපාකයක් තමයි. උද්දච්ච සහගත හිතේ විපාකයක් මෝහ සහගත ඒකේ දෙන්නේ නැත්තේ ඒකේ විපාක නැහැ කියන එක නෙවෙයි තියෙන්නේ. විපාක තියෙනවා, හේතු තියෙන හින්දා. හැබැයි ප්‍රතිසන්දි වැඩේට නැහැ කියන එකයි තියෙන හේතුව. උද්දච්ච කියන එකේ එහෙම කියන්න හේතුව මේ උද්දච්ච කියන එකේ හිත ආරම්භනේ සෙටල් වෙන්නේ නැහැ. ඒ තීරණයකට බැස ගන්න නැති ස්වභාවයක් තමයි තියෙන්නේ. ගැස්සෙන ස්වභාවයක් තමයි තියෙන්නේ. තීරණයක නෙවෙයි, ගැස්සෙන ස්වභාවය. ඒක වගේම හැප්පෙන තෙරපෙන ස්වභාවය තියෙන. ආන්නේ ඒක නිසා තමයි ඒ හැබැයි විපාක නැත්තේ නෑ. ඒකේ තියෙනවා විපාක, කර්ම හදන නිසා තියෙනවා. කැළඹෙන ගතිය කියන්න පුළුවන්. හැබැයි ඉතින් ඔය පොතපතක වුණත් වැඩි යමක් වෙන සඳහන් කරන්නේ නෑ. ඒ වගේ ස්වභාවය තමයි තියෙන්නේ. ඒක මෝහසාගසිතක්. ඒක හේතුක මෝහසාගත සිතක්. ඒක නිසා මෝහසාගත සිතේක තියෙන්නේ බොහොම නුවණ අඩු මන්ද බුද්ධික ඇති වෙනවා නම් ඒවා ඒ වගේම යමක් තේරුම් ගන්නට බැරි ඒ ස්වභාව තමයි තියෙන්නේ. පෙරවන් සන්නේ ස්වාමීන් වහන්සේ, මේ මම තවත් අහලා තියෙන මේ ජවන් සිත්වල ආසේවන ප්‍රත්‍යය නිසා බලවත්ම සිත මැද ජවන් වල කියලා ඒක හරියද වැරදිද කියලා දැනගන්න කැමතියි.
පිසිදුවා මේ ඒක හරියන්න ඕනේ ඒක හරියන්න ඕනේ ආසේවන ප්‍රත්‍යේ ඒක ආසේවන ප්‍රත්‍යේ කියන එකද මට කියන්න පුළුවන් මහත්යා කොහේ හරි ඔය මේ ඔකෝ එහෙන් කියලා තියෙන එකක් තමයි කියන්නේ හැබැයි ආසේවන ප්‍රත්‍යේ ගැන මහත්යා කියන්නේ පဋාණේ කියන කොටයි ඉතින් මේ අපි පဋාණේ ගැන වෙනම අවස්ථාවකදී කියනකොට තමයි හොඳ හැබැයි සරලව කියනවා නම් ඕක ගැන මේ විදිහට කියන්න පුළුවන් අනිත් අයට තේරෙන්න. නෑ අපි හිතමු මෙහෙම. මිනිස්සෙකුට කියනවා මේ උයන්ඩ කියලා. මොකක් හරි කෑමක්. එයා කිසිම දවසක උයලා නෑ. එයා පළවෙනි කෑම වේල උයනවා. පළවෙනි වැඩේ. පළවෙනි වැඩේ ඉවීම කරාන් පස්සේ දෙවෙනි වැඩේ කරනවා. දෙවෙනි වැඩේ කරාන් පස්සේ තුන්වෙනි වැඩේ කරනවා. පළවෙනි වැඩේ කරායින් පස්සේ යාට දෙවෙනි වැඩේට යනකොට පළවෙනි එකේ යම්කිසි අඩුපාඩුවක් තිබුණා නම් දෙවෙනි එකේට ඒකට ශක්තියක් වෙනවා. පළවෙනි එකේ දෙවෙනි එකේ යම්කිසි අඩුපාඩුවක් තිබුණා නම් ඒ පුරුද්දයි හැම එකක්ම තුන්වෙනි එකට බලපානවා. තුන්වෙනි එකේ තිබිච්ච ශක්තිය බලය ඔක්කොම හතරවෙනි එකට බලපානවා. ඒක නිසා ආසේවන ප්‍රත්‍ය කියලා කියන්නේ පුරුද්ද කියන එකයි. ඒක නිසා පස්සේ ඒවා ආසේවන ප්‍රත්‍යයෙන් ප්‍රති වෙනවා. ඒක පဋාණියයි ඔක කියන්නේ. ඒක නිසා පස්සේ වට ඒකාන්තෙම ප්‍රත්‍ය වෙනවා. හැබැයි ධර්මයේ හැටියට නම් කියන්නේ හත්වෙනි එකට තමයි හොතරම ප්‍රති වෙනවා කියලා කියන්නේ. මේ අපේ මේ පින්වතුන්ට සමහර ප්‍රශ්න ඔය නිකන් මේ අදාළ වගේ තියෙනවා නම් කිව්වට කමක් නැහැ. සමහර වෙලාවට අපේ මේ පින්වතුන්ට සමහර කරුණු නොවැටෙන්න පුළුවන්. ඒක නිසා ඒව ගැනත් හිතලා අපි පුළුවන් ඒව ගමු අනිත් ඒවා වෙන පාඩම් වලට ගමු. තිරුවන් සරණයි. අවසරයි ස්වාමීන් වහන්සේ. හසිත උත්පාදන සිත බුදුරජාන් වහන්සේලාට පසේ බුදුරජාන් වහන්සේලාට රහතන් වහන්සේලාට ඇතුළත ඒ හැමෝටම හැම වහන්සේලාටම තියෙන දෙයක්ද කියලා ස්වාමීන් වහන්සේ දැනගන්න කැමතියි තිරුවන් සරණයි. හසිතුප්පාද හිත ආර්යයන් වහන්සේලාට තැන බුදුරජාණන් වහන්සේ තමයි හසිතුප්පාද හිතේ හසිතුප්පාද හිත බුදුරජාණන් වහන්සේ තමයි ඇත්ත වශයෙන්ම ඒකේ නිතරම තියෙන හැබැයි රහතන් වහන්සේලාට හසිතුප්පාදය නැති වෙන්න බෑ ඒක එහෙම මට හරියට මතක නෑ නමුත් ලෝකෝත්තර හිතක් නිසා බුදුරජාණන් වහන්සේගේ ක්‍රියාවලිය තමයි හේතුව මේ මෙහෙමයි රහතන් වහන්සේලාට අදාළයි රහත් හිතට ඒක ක්‍රියා හිතක් ආරම්මණයක් දැක්කාන් පස්සේ ඒ ආරම්මණයේ ප්‍රසාදනීය චිත්ත මාත්‍රාව තමයි ප්‍රසාදනීය චිත්ත මාත්‍රාව තමයි ඔය හසිතුප්පාදය වැඩ කරන හිත වෙනසක් තියෙන්නේ බුදුරජාණන් වහන්සේට ආරම්මණයේ අර හඬනගා හිනා වෙන්නේ නැති එක හේතුව නුවණ ප්‍රබල ප්‍රඥාව ප්‍රබල නිසා වාසනා ගතියත් බුදුරජාණන් වහන්සේ කෙලෙස් වාසනා ගතිය පහ කරපු නිසා අනිත් එක තමයි රහතන් වහන්සේලාගේ වෙනස රහතන් වහන්සේලා පුරුදු අයින් කළා නෑනේ පුරුදු අයින් කළ නැති නිසා රහතන් වහන්සේලාට අර පොඩ්ඩක් අර මේ හිනා වෙනකොට එහෙම මේ ඒ පුරුද්ද හැටියට පොඩි පොඩි පුරුදු හැටියට වෙනස්කම් ඇති වෙන්න පුළුවන් නුවණ ගොඩක් මේ තිබෙනකොට මේ ඇත්ත වශයෙන්ම මිනිස්සෙක්ුණත් හොඳට මිනිස්සෙක්ුණත් හිනා වෙනකොට මේ හරි සංවරයක් තියෙනවා ඒක රහතන් වහන්සේලාට ඒක සිද්ධ වෙනවා අර වෙනස තියෙන්නේ රහතන් වහන්සේලා පුරුද්ද නිසා ගොඩාක් hina වෙන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ හරීම දෙහිනාවක් ඒක නිසා ඒක රහතීතාවක් නිසා උන්වහන්සේලාට තියෙන පසේ බුදුරජාණන් වහන්සේලාට ලෝතර බුදුරජාණන් වහන්සේලාට කියලා වෙනමම හිතක් ඒක නෑ එහෙමයි සමිතර වහන්සේ
තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ තවත් එදා මට ඇවිත් ප්‍රශ්නයක් තමයි සෝමනස්ස සාගත සම්තිර්ණ සිත කියන එකට අපිට වැඩිපුර උදාහරණ දෙන්න අපහසුතාවයක් තිබෙනවා ස්වාමීන් වහන්සේ අපි එදා කතා කරද්දී දැන් බුදුරජාණන් වහන්සේ වැනි උත්සමයක දකින්නකොට ඒක මේ සෝමනස්ස සාගත සම්තිර්ණ සිතක් වගේ විපාක සිතක් වෙනවා කියලා ඒක තව මොනවාරි උදාහරණ ටිකක් අපිට දෙන්න පුළුවන්ද ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි සෝමනස්ස සහගත සම්තිර්ණ හිත කොහොමද ඔය කියන්නේ මේ සමහර වෙලාවට මේ සමහරලාට එනව හොගාලා සමහරලාට මාන්සියම තිබුණාම පස්සේ එන්න නමුත් බලමු ඔකට ගන්නෙ කොහොමද කියලා සෝමනස්ස සහගත අපි ගිය පාර ගිය සතිය කතා කරාද නෑ ස්වාමීන් වහන්සේ ගිය සතිය කතා කරේ නෑ අපි ඊළඟ පාඩමේදී බලමු ස්වාමීන් වහන්සේ හොඳ උදාහරණ ටිකක් අපිට තවත් මොනවා හරි තියෙනවා නම් එහෙම දැනගන්න එක හොඳයි මොකද අපිට උදාහරණට ගන්න පුළුවන් උනේ දැන් බුදුරජාණන් වහන්සේගේ දර්ශනය වගේ කියන්නේ බුදු කෙනෙක් දැකීමේදී ඇති වෙන කුසල පැත්තෙන් ඇති වෙන ලොකු චිත්ත ප්‍රීතියක් වගේ එකක් කියලා තමයි අපි හිතාගත්තේ එතෙන්දී ඒකේ මේ ඒ විදිහට තමයි අපි එදා කතා කරගත්තේ සමහරු මේ මේ ඒකේ තියෙනවා මහත්තයාක අපි ඔම හිත හිත යනකොට ඔක ටක් ගාලා එන්න පුළුවන් අර හිතට බල කරනකොට එන්නේ නැහැ සමහරලාට ඉතින් අර මොකක් හරි කරලා මහන්ත වෙනකොටත් එන්නේ නැහැ අරමුණු වල තියෙන මෙන්න මෙහෙම එකක් අරමුණු වල හිතට වදින හොඳම හොඳ ප්‍රසන්න අරමුණු තියෙනවා අනිත් එක තමයි සමහර ඒවා තියෙනවා මේ අරමුණු හැබැයි අරමුණ හොඳයි හැබැයි ඒ තරම්ම හිතට ෆිට් නැහැ කියලා කියන්නේ හිතට ඒ තරම්ම ප්‍රතික්ෂේප කරන්නෙත් නැහැ ඒ තරම් බාර ගන්නෙත් නැහැ ඔන්න සමහර හොඳම ඒවා තියෙනවා ඉතාමත්ම හොඳ ඒවා සමහර ඒවා තියෙනවා හොඳ වුණාට නිකන් මේ උපේක්ෂා මධ්‍යස්ථයි ඊළඟට තියෙනවා මේ හොඳයි හොඳම අරමුණ මධ්‍යස්ථ අරමුණ අනිත් ඒවා තමයි හොඳයි. ඉතින් ටික ඔය ටිකක් කියලා තියෙනවා. ඔය විදිහට අරමුණේ තිබෙනවා මේ ලක්ෂණ ස්වභාව කීපයක්. එතකොට අර හොඳ අරමුණයි බාලම එකයි මධ්‍යස්ථ එකයි ගන්නකොට හිතට ඇතිවෙන මේ වේදනාව නිකන් ගොඩාක් මේකින් අර හිතේ ඉල්ලීලා ගිහින් අරමුණු කරන්නේ නැති නිසාවෙන් ඒක උපේක්ෂා සාගත වෙනවා. ඔය සම්තිර්ණ සිත්වල එහෙම එකක් වෙනවා. හොඳම හොඳ ආරම්මණය ඇති වෙනකොට ඒකට කියනවා අතිෂ්ඨ කියලා. අතිෂ්ඨ ආරම්මණයට යනකොට හිත පිරෙනවා සතුටින්. හිත හොඳට සතුටින් පිරෙනවා. එතකොට අර ඒක මේ හොඳ සෝමනස්ස සහගතයෙන් කරපු එකක විපාක හොඳට කාවැදීගෙන යන ගතිය තියෙනවා. එහෙම එකකුත් අපි හිතේ ඒක හිතේ තියාගන්න එක හොඳයි. තවත් ඔය සමහර අයට ප්‍රශ්නයක් තියෙනවා මේ බුදුරජාණන් වහන්සේ දැක්කීම මිත්‍යා දෘෂ්ටික කෙනෙකුට නම් අකුසලද කියලා අකුසල හේතුකද කියලා කුසල හේතුකක් තියෙනවා අකුසල හේතුකක් තියෙනවා හැබැයි මෙහෙමයි ඒක තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ දැකීම එයාගේ තිබෙන විපල්ලාසයට අනුකූලව අතිෂ්ඨ එකක් නොවුනත් ඒක කුසල ආරම්මණයක් නිසා ඒ කියාට ඇති වෙන්න පුළුවන් අකුසල චේතනාවක් අකුසල විපාකයක් නෙවෙයි. ඒක කුසල විපාකයක්. හැබැයි එයාගේ තිබෙනා උචිත හිතේ තියෙන විපල්ලාස ගතිය දෘෂ්ටි නිසා එයා ඒක ගන්න හැටියට එක්කෝ යාට ඒක මධ්‍යස්ථ ආරම්මණයක් හරි එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ඊතරම් ප්‍රිය කරන්නේ නැති ආරම්මණයක් කරනවා. හැබැයි කුසල විපාකයට තමයි ඒක මතුවෙන්නේ. එහෙම
එකකුත් තියෙනවා. හොඳයි තවත් අපිට මතක් වුණත් මම කියන්නම් ඕක. හොඳයි ස්වාමීන් වහන්සේ බොහොම පිං. එතකොට ස්වාමීන් වහන්සේ අපි මම හිතන්නේ කලිමුත් කතා කරපු එක තමයි දැන් අපි ඔය විපාක සිත් ඇති වෙනකොට අපි දන්නවා දැන් මේක කලිමුත් මතු කරා දැන් කෙනෙක් කැමති නම් ඒ කියන්නේ බීමත් කෙනෙක් කියලා හිතුවොත් එයාට මත් මේ මත්පැන් දකිනකොට එයාට සතුටක් ඇති වෙනවා. එතකොට එතන ඇති වෙන්නේ එතන එයාගේ ඉෂ්ට අරමුණක් ඒක. හැබැයි ඒක කුසල විපාකයක්ද අකුසල විපාකයක්ද කියන එක ගැන අපිට පොඩ්ඩක් මතක් කරලා දෙන්න ස්වාමීන් වහන්සේ. කොහොමද කියන එක يعني ඒක අතර කෙනකෙනා එක එකනාගේ ප්‍රිය තාවේ මාස සඳහා පවතින්නේ නැත්නම් ඒකින් ඇති කරන කුසල පැත්තට හරි අකුසල පැත්තට යන එක අනුවදේ විපාකයේ වර්ග කරන්න කියලා ස්වාමීන් වහන්සේ. එයාගේ ඒක තියෙන්නේ එයාගේ දෘෂ්ටියට අනුකූලව ඒක ඇවිල්ලා එයාට ප්‍රියමනාපයක් වුණාට ඒක ඇත්ත වශයෙන්ම ඇවිල්ලා මේ ආරම්මණයේ හැටියට එයාගේ ප්‍රියමනාප එකක් ප්‍රිය ආරම්මණයක් වෙන්න පුළුවන්. හැබැයි ඒක කුසල විපාකයක් නෙවෙයි රාමිර ආදි දේවල් ලැබෙන්නේ. ඒ අයගේ තිබෙන්නා වූ විපල්ලාස එහෙම නැත්නම් දෘෂ්ටි වලට අනුකූල තමයි ඒක තීරණය කරන්න වෙන්නේ. එහෙමම කුසලයක් කියලා නම් කිසිසේත්ම කියන්න බෑ ඒක. ස්වාමීන් වහන්සේ එතකොට දැන් රාගය දනවන ලස්සන රූපයක් දැක්කොත් එතන තියෙන අපි නම් සාමාන්‍යයෙන් හිතන්නේ ප්‍රියජනක රූපයක් දැක්කහම ඒක අපේ කුසල විපාකයක් හින්ද දකිනවා වගේ කියලා අදහසක් නේ. එතකොට එතනත් වෙන්නේ ඒකමද ස්වාමීන් වහන්සේ? ඇත්ත වශයෙන්ම ප්‍රසන්න ස්වරූපයක් තිබෙන්නා වූ රූපයක් දැකීම ඇවිල්ලා විපාක ජනකයි. ඒක හැබැයි අපි යන්න ඕනේ චිත්ත වීතියේ ඔය විපාක ටික ධනවලා දෙන්නේ චක්කු විඥාන සිතෙන් සිතත් එක්ක ඒකයි සම්පටිච්ඡනයයි සම්තිරණය කියනා වූ තුන තමයි අපිට ඔක ඝටණය කරලා දෙන්නේ ලබා දෙන්නේ. එතකොට ක්‍රියා සිතක් විතරක් ඇති වෙනවා වොත්පනය. එතනින් පස්සේ ඒකට ඇලුම් බැඳුම් කරන්නා වූ ඒක සම්බන්ධයෙන් වැඩිපුර හිතන්නා වූ හරි හිත තමයි පහළ වෙන්නේ. කිසි ලෝකජනක ස්වභාවයක් ඇලුම් බැඳුම් ස්වභාවයක් ඇතනන ජනක අවස්ථාවේදී තමයි මේ පැත්තට බරව කටයුතු කරන්නේ. හැබැයි මේව ඇති වෙනකොට ඉස්සෙල්ලා ලබන විපාකයයි පස්සේ ලබන්නා වූ කර්ම ස්වභාවයයි කියන එක අපි පටලවා ගන්න හොඳ නැහැ. යම් කිසි සුබ දෙයක් හැදෙනවා නම් ඒක ඇත්ත වශයෙන්ම ඒක මේ හිතට ලබා දෙන්නේ ප්‍රසන්න හැඟීමක් නම් ඒ කියන්නේ රූපයක් වගේ දෙයක් ඒක ඇවිල්ලා කුසල විපාකයක් හැටියට තමයි දක්වන්නේ. භයානක යක්ෂ රූපයක් නැති හින්දා බොහොම කිසමයි. තෙරුවන් සරණ ස්වාමීන් වහන්සේ. මේ ස්වාමීන් වහන්සේ මම දැන් මල් එහෙම දැක්කොත් පාරේ එහෙම තියලා ඒක විදුරයේ උද භාරතනන්තයට මේ මල් පූජා වේවා කියලා පූජා කරන හැම විදුලියලියක් වගේ දැම්ම එකව පූජා කරන මම මේ අර පෙර මේ බණ කහලා තියෙන නිසා හැම පූජා කරනවා ස්වාමීන් වහන්සේ. මගේ ප්‍රශ්නේ ඒ වගේ අනිත්‍යයේ මල් වතුවල තියෙන මල් පූජා කරාම ඒකෙන් අකුසල කියන්නේ ඒක ලෝභ සිතකින් කරන හොරකමක් වගේ වෙනවද? එහෙම නැත්නම් ඒ වගේම ස්වාමීන් වහන්සේ රූපයක් දැක්කහම සමහරවිට මම ඒක සමහරවිට ධාතු මනසිකාරයටත් දාලා ඒක මේක මේ විදිහට ආපෝ තේජෝ වායෝ පඨ විතරයි මේකේ තියෙන කියලා ඒ විදිහට කඩනවා. ඒ විදිහට කරාම සුදුසුද ඒ විදිහට කියලා මට පොඩ්ඩක් තේරුම් කරලා දෙනවද මම නවකෙක් වශයෙන් ස්වාමීන් වහන්සේ? අනුන්ගේ වතුවල තිබෙනා වූ මල් කඩාගෙන පූජා කරන්නේ නැතුව ඒවා බුදුරජාණන් වහන්සේට පාරිසරික වශයෙන්
මේ සියල්ලම බුදුරජාණන් වහන්සේට ඉතින් පූජා වේවා කියලා කිව්වාට ඉතින් ඒක වස්තුවක් හොරා ගැනීමක් නැති නිසා ඒකේ වරදක් කියන්නට බෑ. ඉතින් ඒක හොඳයි. ඉතින් ඒක බුදුරජාණන් වහන්සේට ඉතින් ඒ අයටත් ඒ මං හිතපු පින පින්සිත ඒ අයටත් ඒ গিදර අයිතිකාරයන්ට සැපයක් වේවා කියලා ඉතින් අතිරේක චේතනාවක් පහළ කර ගන්නත් පුළුවන්. අනිත් එක තමයි ධාතු මනසිකාරයේ හැටියට මෙනෙහි කිරීම ඊටත් වඩා හොඳයි. ඒ කියන්නේ ඒකට හේතුව බුදුරජාණන් වහන්සේට මල් පූජා කිරීම හොඳයි. බුදුරජාණන් වහන්සේට මල් පූජා කරනවටත් වඩා බුදුරජාණන් වහන්සේ දේශනා කරන ලද ධර්මය ඔය මල්වත්ත හරහා දැකීම ඊටත් වඩා හොඳයි. ඒක හේතුව ඒ මල්වත්ත තියෙන මල් ටික බුදුරජාණන් වහන්සේට පිදුවට වඩා ඒ මල්වල තිබෙනා වූ ස්වභාවය ධාතු ස්වභාවය හැටියට බැලුවම එතන ධර්මයේ දකිනවා. ධර්මයේ දැකීම තුල අන්තර්ගත වෙනවා ඉන්ද්‍රිය ආයතන ධාතු හේතුඵල ඔක්කොම. එතකොට කියනවා යෝ ධම්මං පස්සති සෝ මං පස්සති කියලා. කෙසේ කෙනෙක් ධර්මයේ දකින්නේද ඒ එනා බුදුරජාණන් වහන්සේම දකින්නවා කියලා. ඒ නිසා ඒ දෙවෙනි කාරණේ නම් මල් පූජා කරනට වඩා ඉතාමත්ම ඉහළ පින්කමක් කියලා කියන්න හොඳටම පුළුවන්. තේරුවන් සර්. තේරුවන් සර් නේ සයන්නත්. තමනස් මන් දැන් සම්බන්ධෝනේ ජනත මහත්තයා ඇහුවද දන්නේ දැන් පෙරේද කියපු අර මෛත්‍රී භාවනාව ගැන සත්‍ය සංඥාව ඒ කියන්නේ මට පොඩ්ඩක් පැහැදිලිුන්නේ සවනස ඒ සත්‍ය සංඥාව කියන්නේ මේ අර අපි යම් පුද්ගලයේ සම්බන්ධ කරලා ඒ පුද්ගලයා සුපතිවා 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 කියලා කියනවා විදිහද එහෙම නැත්නම් මොන විදිහට සවනස පොඩ්ඩක් ඒක පැහැදිලි කරලා දෙන්න. මෛත්‍රී භාවනාවට සත්‍ය සංඥාව අවශ්‍යයි. බුදුරජාණන් වහන්සේලා සත්ව සංඥාව නැති වුණත් සත්වයන්ට මෛත්‍රිය වටිනා සත්ව සංඥාව පහළ කරන පුත්තජනායට සත්ව සංඥාව ඇත්ත වශයෙන්ම නැති නෑ තියෙනවා. පුත්තජන මේ සත්ව සංඥාව නැතුව මෛත්‍රිය වඩන්න බෑ. ඒක එහෙම තමයි. එතකොට ඒක සත්‍යේ කරමුණු කරගෙන හරි සත් සමූහයක් අරමුණු කරගෙන හරි ඒ අයගේ හිතට කයට සැපය සුවය සහනය සෞම්‍ය ගතිය ඒ වගේම දුකක් නොවන ස්වභාවය නිරන්තරයෙන්ම මෙනෙහි කිරීම සාහිතීම තමයි මේ මෛත්‍රී භාවනාව කියලා කියන්නේ. ඒක නිසා බුද්ධිල සංඥාව එතෙන්ට තියෙන ආත්ම සංඥාව කියන එක නෙවෙයි සත්ව සංඥාව පුද්ගල සංඥාව එතෙන්ට තියෙන්න ඕනේ. මෛත්‍රී භාවනාව ඒකයි වෙන්නේ. හොඳයි බොහොම ස්වාමීන් වහන්ස මම හිතනවා අද අපිට කාලය එළඹිලා තියෙනවා අද සාකච්ඡාව නිමවට පත් කරන්න. ඉතින් අපි අප්‍රමාණ කෘතඥතාවය පළ කරනවා ස්වාමීන් වහන්ස බොහන්සේ වෙලාවක් කලාවක් නොබලා අපිට මේ විදිහට අනුග්‍රහය දක්වීම ගැන සමනලට සිස්ටර්ස් වෙනුවෙන් ඒ වගේම මෙතන සිටින කල්යාණ මිත්‍රයන් වෙනුවෙන් ඒ වගේම මේ ධර්මය සමනලට සිස්ටර්ස් අන්තර්ජාලයේ රේඩියෝ තුලින් අසන කල්යාණ මිත්‍රයන් වෙනුවෙන් මම ඉතාමත්ම කෘතඥතාවය දෙපානනද ප්‍රදර්ශන වහන්සේට. එහෙනම් ස්වාමීන් වහන්ස අද දවසේ සාකච්ඡාව නිමා කරන්න ඔබ වහන්සේට යොමු වෙන ස්වාමීන් වහන්ස තෙරුවන් සරණයි. හොඳයි සෑම දිනාටම තෙරුවන් සරණයි. ඉතින් අපි මෛත්‍රියෙන් සෑම දිනාටම ආශිර්වාද කරනවා. ඉතින් මේ පින්වතුන් බදාදා දවසේ අද දවසේ මේ දහම් වැඩසටහනට මේ ස්කයිප් මාධ්‍ය හරහා බලාපොරොත්තු වෙමින් සිටින බව ඉතින් අපි දැනගත්තා. ඉතින් මේ වෙලාව ඉතින් පොඩි පොඩි අපිට අමාරුකම් අපහසුකම් තිබුණත් අපි ඇත්ත වශයෙන්ම මේ පින්වතුන් කෙරෙහි මේ කාලය වෙන් කරගත්තා. ඉතින් මේ එකක් තමයි සමහර දවස්වලට මේ සමහර දවස්වලට
ගමනක් පිමනක් ගියයින් පස්සේ ගත වෙහෙසීම් ආදී දේවල් තිබුණොත් එහෙම අර කියනකොට වචනවල තිබෙනවා අප්‍රාණික ගතියක්. එතකොට අර හිත ආරම්මණයට හසුරවන්න තරම් අමාරු වෙනවා. ඉතින් අද එවැනි දවසක් එවනත් මම මේ පිණුත් මේ ඒ පොඩි කරුණු ටිකක් අර තණ්හාවේ තිබෙන ලක්ෂණ ස්වරූප කීපයකට කාසු කරලා මේ පිණුතුන් අහපු කරුණු ටිකටත් මම මේ විස්තරයක් කිව්වා. ඉතින් අපි ඉදිරි දවසකත් අරගෙන මේ කියපු දේවල් වල අතරමං වෙ ගියේ මගේ හැරී ගිය කරුණු අපි සාකච්ඡා කරමු. ඉතින් අද දවසෙත් මේ පින්වත් රණිත් දළුවත් මහත්මයා ඉදිරිපත් වෙලා මේ සංවිධානය කර ගන්නා වූ මේ දහම් වැඩසටහන ඉතින් මේ පැය දෙකක් තුර කාලයක් ඉතින් සිද්ධ කළ අවසන් වෙනවා. මේ උපදවාගත් පුණ්‍ය ධර්මයන් කුසල ධර්මයන්ගේ බලයෙන් සාතුනුරන් සවනන්ත පරිමාණුනානුභව බලයෙන් හැම දිනාටම සැනසෙල්ලක් යහපතක් වේවා. සියලු දෙනාගේම ප්‍රඥා වැඩේවා, සුතමේ ඥානෙ, චින්තාමේ ඥානෙ, භාවනාමේ ඥානෙ පහළ වේවා. කෙලෙසුන්ගෙන් හිත් මිදේවා, නිදහස් වේවා. නිර්වාණ ධාතුව මෙනෙහි කරන්ට ඒ නිර්වාණ ධාතුවේ සැපගුණ මෙනෙහි කරන සිත් පහළ වේවා. ධර්මච්ඡන්දේ පහළ වේවා. ඒ වගේම සෑම දිනාටම පරම ශාන්ත වූ නිර්වාණ ධාතුව මේ උතුම් කුසල් බලයෙන් ඒකාන්තයෙන්ම අවබෝධ වේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරන ගමන්ම පින්වත් ලලිත් දළුවත් මහත්මයාටත් මේ සිද්ධ කරන්නා වූ උතුම් යහපත් වැඩ කටයුතු යාන බහා බලයෙන් ඒ පවුලේ සෑම දිනාටමත් එක් නිදුක් නිරෝගීව යහපත් ධර්ම මාර්ගයේ ගමන් කරන්නට හැකි වේවා. සෑම දිනාට මේ කාන්තයෙන්ම පරම ශාන්ත වූ නිර්වාණ ධාතුව සුවසේම අවබෝධ වේවා කියන මම මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. සාදු සාදු.